Kawan-kawan semua sama-sama korna iting bela berapa ini namanya? Yuta bit tamai me aram bakaran suda nam benne. Tiada aram me excitement tekan makai wacana. Tertele namanya kini dah pedia ikan deh bah muka tu me ada. Dwanda satana kian deh tamai apa mediriya suda nam bela tiada ni ting. Ini dwanda satana deh daksha tarunya odin ne kevilinna tarunya eksa tarunya kevilinna me. Mata me muka tu me macam excitement tekan ini mang hari kemati me makai satan balan. Iding, eh satan balan nak kali mang kemati subuh samdaya, kian mage adarniya sahika, enji, na anjana. Aibon. Wah ni kan, heran aku tu mana music kita dengar ni, dengar, dadan, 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 dadan. Aibon, subuh samdaya. Aibon. Me. Mal. Rasu nai. Muka tu. Shirt tegar. Thank you. Miki lah ni dengar ni. Hah? Miki, Miki. Wah ni kan, gorilla lagi mana hari yang pera ni, amat tu satu jadi. Ini kira tu ina. Oh. Aku lana anda. Nice tu, mana alat ini kat tu? Macam mana? Danang kahat deh, bai. Oh. Hari. Hari. Eh, nang api ada wedding patangan ni ane. Iting daksh taruna deh pala kahat dah siapa itu kesambandan deh, no? Iting api andro nama tu? Oh, api ada Madurai travel ini, no? Lanka api reality. Berdas rahaning, berdas rahana ki. Ini tarangi jahat dah ni Kerala. Danna, antap pura game. Nih, eh, wakai dewal ni mah. Nirmana ni mana dewal ni mana kita? Eh, hara hara, eh, wakai dewal nirmana ni mana? Oh, eh, hara hara, eh, wakai dewal nirmana ni kerana kat Lanka janapriya mah, tharun eh, gaya na silpi, kapi, super sandiwa kaya na kiamat ini jani tidak mau. Aibon. Jai. Then, me pati kau di ni tu kita? Me pati, nama kavi karya. Kau de? Kavi karya. Kavi karya, hari. Kivindia. Kivindia. Kau deh kavi karya. Dah kau neng ambil lah inne. Ishari karya wasam. Aibon Ishari. Semua sandai apa? Ini makai koran ne? Inno ini ne. Ini kan? Orang baru tu ini deh language ko. Eh, apa yang tertawa? Oh, yang tertawa. Oh, api legend eh ni jadi. Api legend eh, nanti lagi. Makar deh legend ni. Ah, api bahasa yang kata keran. Nanti, wah, San Paul's lagi ni, ni. Jadi, me kira ni ko, koi deh gampala atau koi deh. Mage geval nikah berarti ye. Mama. Iku dulu ni Kolombo, itu nanti mama muli maji waktu ni. Kali ni sekolah lagi muli magal lagi mara jabi mui bidyal itu. Itening pasal sih sate pasal lah mata chance ya kambuna katoga sur Rahul bidyal itu. Ita pasal, enama Kolombo naalan bidyal itu. Enama. Ini apa gudak kan naalan? Itening thamai mage jite, na sunai kira itu. Mage gaman ni kali ni. Alamim. Nalan tu makan kerja, awal tu dah ni ni. Betul sahkan, betul. Apa buat? Kita makan nalan. Nalan dians lah, tawa ini. Nalan dians lah. Hari ini Adam beri kena apa? Oda iye ke main tenggur lagi. Itu buat apa? Ishari, kira gampal atau? Mama gale, gale badde gama. Itu kita mama adya apne lebe gakris de balika idyaleng, teradhatu nama. Hemu kerela irwasse mama me usas adya apne dengha darna Kolombo idyale arthik idya departemente tunggunya sur cishya kidiye. Oh, arthik ay kaviye. Oh, ni kan ngarap ni? Fried rice ni bumbu tinggi ni kan? Koi lagi wagi. Fried rice ni koi lagi. Langing mat terne. Mama fried rice ke la dah askere kaviye. Kaviye. Tur koi la. Koi la darti. Koi la darti. Kehumat arti ke koi la. Oh, yang selamat. Dan me. Apa? Jadi kian lagu me. Paule wister. Paule ammai thatai, mai ayala dinnai akai. Dengan Paul lekau orang inna sanggih ter samband he, sanggih dadar. Tatta daraya singkaran napulua. Tatta isyarat me, tatta isyarat bodak. Wame kene, bimukti kiyela egale, tiwilatina konsert teka. Tin tatta bimukti kiyela, agi kaset tut kerla diye nama. Tin tatta ke dream meka thamai gaike queen, kene tatta ra inna beri wicca dream meka tham awa gaike keran nuun kena hangi meka thamati bitin. Tatta hinda ayela dinna I, ayela dinna thundar singkaran, ma cutak tin dugiya gan. Tin dugiya. Apa itu tiada perasaan ke kalau tu? Ini bimukti gini. Apa kerana ini pulas tinggi gini. Aduh konsert tak?
විචාරි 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 මේ කියන්නකෝ මේ පවුල විස්තර කොහමද කවි කියන්න පුරුදුනේ ගෙදර ඉන්නාද එහෙම කවි කියන අය නෑ එහෙමයි මගේ අම්මයි තාත්තයි මල්ල දෙන්නේ තමයි මට ඉන්නේ ඉස්කෝලේ කාල දිනන් ඇතරම මම කවි ලිව්වෙත් නෑ මම කවි ලියනවා කවි ලිව්වෙත් නෑ ඊට පස්සේ ওই කැම්පස් ආවට පස්සේ තමයි ඉස්සලම් කවි ලියන්න පටන් ගත්තේ ඒ අතරේ මම චිත්‍රත් අඳිනවා ඒ වගේම ඩබින් වගේ දේවල් උත් කරනවා එනවා සෙනගේ දේවල් වලටත් යනවා ඒ වගේ තමයි ලිපි ලියනවා පුවත්පත් ඒවටත් ලියනවා ඒ වගේ තමයි ඒ වගේම ආර්ථික විද්‍යාවත් හදනවා රයිට් දැන් මේ ජනිස් අර කොහෙද කතාව මතක් කරා නෑ ඒක හොඳ උපමාව හොඳ ආර්ථිකයට කොහෙද නෑ ඔයාගේ හොඳ උපමාවක් කියලා වැඩසටහන බැලුවට පස්සේ මට එන උපමාවක් තමයි මට කොහෙද කන්න මතක් වෙන්නේ අර දැන් මේ ඉජාරේ මට යන්න මම හැමනේ අපි සාධාරණීකරණය කරමු මොකද හැම විෂයක්ම එක හා සමානයි වැදගත් හැබැයි අර මං හිතන්නේ නොගැලපෙන දෙකක් එකට කරනවා කියන එකෙත් පොඩි වෙන ආතල්ලයක් තියෙනවා ඒක හරි අමාරු නේද අමාරු අමාරු වැඩ මේ ඉෂාරේ අපිට කියනවා දැන් ඔබ කවි රචනා කරනවානේ කවි රචනා කරනවානේ ඔව් ඔබට මේ කවිය කියන එක කොයි විදිහකටද දැනෙන්නේ ඔබේ ජීවිතේ එහෙමයි මං හිතන්නේ කවිය කියන්නේ අපේ ජීවිතේ දිහාම අපස්සට හැරි බැලීමක් කියලා ඒ කියන්නේ අපි ලැබපු අත්දැකීම් එක්ක සතුට නැත්නම් දුක තරහව වුණ දේක අපිට කවියට ලියන්න පුළුවන්නේ ඒ කියන්නේ සමහර වෙලාවට මේ වෙලාවක් ඕනෙත් නැහැ දැන් සමෝග හැමෝග මතේ දැන් ෆෝන් එකේ හැම ළඟ තියෙනවනේ හරික කවිය මොහක් හරි සිද්ධියක් මතක් වෙච්චකම අපිට බලන්න ටයිප් කරමු මන්නම් එහෙමයි හා කෙලින්ම දා ගන්නවා ෆෝන් එකට ටයිප් කර ගන්නවා ඊට පස්සේ ගෙදර ගිහලා සිද්ධියට අදාළව ලියනවා අන්න එහෙම ඒ කියන්නේ මං හිතනවා කවි අවියක් වගේ කරගන්න ඕනි කියලා දැන් වෙන දේවල් අවි කරගත්තාම දැන් මිනිස්සු මේ ටිකක් අර රැඩි ඒ කියන්නේ අපි කියනවා මේ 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 මොකක්ද ඒක කියන්නේ මේ රැඩිකල් ඔව් එහෙම ඒ කියන්නේ මිනිස්සුගේ පලි ගන්න වගේ හදනවනේ එහෙම නෙමෙයි අපිට පුළුවන් සමාජ මතය ගොඩනගන්න පෑනේ එහෙම කරන්න පුළුවන් කියලා මං හිතනවා ඒක නිසා තමයි මං ලියන්න පටන් ගන්නෙ ඒ මගේ කවිවල තියෙන්නේත් ඒ වගේ දේවල් තමයි සමාජ අසාධාරණය වගේ එහෙම රයිට් හරි පාන ඔව් ජනිත් ජනිත්ගේ කවි ගැන අහන්න එපා හරි මට නොතේරෙන කාලෙින් දන් තාත්තා ට්‍රයි කරේ මාව එතෙන්ද ගිනියන්නේ කියලා මට තේරෙන කාලෙින් දන් ඔයා ට්‍රයි කළේ කොතෙන්ද යන්නේද මට තේරුණා ඔයාට නොතේරෙන කාලෙින් දන් ඔයාගේ තාත්තා ට්‍රයි කරනවානේ ඔයාව ගායකෙක් කරන්න ඔයාට තේරෙන කාලේ ඔයාගේ ඩ්‍රීම් එක තේරෙන කාලයක් ඇත්තටම මට තේරෙන ගත්තේ මම මේ රියැලිටියත් එක්ක එළියට ඇවිල්ලා ෆීල්ඩ් එකට ඇදලා මට අවුරුද්දක් දෙකක් යද්දි තමයි මට තේරුනේ මට ඕන ගායකයා වෙන්නේ කොතන කියන්නේ මට ඕන ගායකයා කවුද කියන එක තේරුම් ගත්තේ කොහොමත් මට කියන්නේ ඇත්තටම මේ රියැලිටි එක ඇතුලේ මට එහෙම අර තරුවක් වෙන්න එහෙම එකක් තිබ්බේ නෑ මම අර ගෙදර කට්ටියගේ ආසාව යාළුවන්ගේ ආසාවත් එක්ක තමයි මම අර ලොකුවට ඒකට පුෂ් වෙලා හිටියේ නෑ මට ඒක ඇත්තටම තේරෙන්න ගත්තේ මේ ෆීල්ඩ් එකට ආවට පස්සේ තමයි මම කවුද මගේ ටැලන්ට් එක මොකද්ද මම යන්න ඕනේ කොයි පැත්තටද කියන එක දැනගත්තේ මේ අන්තිම අවුරුදු 3 වගේ. පුංචි කාලේ ඉඳන් ඔයාගේ හීන මොකද්ද එතකොට? පුංචි කාලේ ඉඳන් හීනයක් කියන්නේ මියුසික් පැත්තෙන් කියන්නේ මට ගායකයෙක් කියන එකට වැඩිය මං ආස මියුසිෂන් කෙනෙක් වෙන්නේ. කියන්නේ මම වීඩියෝග්‍රැෆි පැත්තෙන් දැන් වැඩ වගේක් කරගෙන අර එහෙම කලාකාරයෙක් වෙන එක තමයි මගේ කියන්නේ මගේ ආතල්. කියන්නේ ගායකයෙක්ට කොටු වෙන්න මම ආස නැහැ. මං ආසයි කොම්පෝස් කරන්න, ප්ලේ කරන්න. අර මියුසික් පැත්තෙන් ඉස්සරහට යනවා මියුසික් වලින් කවුද වෙන්නේ කියන එක ගැන හිතුවේ නැහැ. මියුසික් වලින් ඉස්සරහට යනවා වගේ අදහසක් තමයි තිබ්බේ. මෙයා වෙනවා කියලා කෙනෙක් එකක් තිබ්බේ නෑ මට. ගායකෙක් වෙනවා කියන එක හිතියා. හැබැයි අර ගායකෙක්ම වෙන්න ඕනේ කියන දන්න මම කොහොමත් කොටු වෙන්නේ නෑ. දැන්ටත් නෑ. රයිට්. හරි. දැන් මේ අපි කතා කරානේ ගොඩක් දේවල්. ඔව්. මට හිතුණා අපි සජීවීව ඉෂාරකින් කවියක්. කවියක් අහන්න. මම මට මේ කවිය අහන කලින් මට මෙහෙම දෙකුත් අහන්න දුන්නා. හිටිමන කවි ලියන්න පුළුවන් කියන්න පුළුවන් එහෙම එහෙම දක්ෂතාවයක් නැහැ නේද තාම ට්‍රයි කරේ නැහැ තාම ට්‍රයි කරේ නැහැ හරි කමන් ලියපු එක මම ලියපු එක කියන්නම් මේ මට මං මගේ සිද්ධියක් එක්ක මම ලියපු එකක් මේක يعني මට ඇත්තටම සිද්ධ වෙච්ච දෙයක් පසු කාලීනව මට මතක් වෙච්ච දෙයක්
කියවන්න මේක දියන්නේ ප්‍රින්සිපල් සර්ට ප්‍රින්සිපල් සර් මම නෙළුම් සර්ට මතකද මඩ පාට බාට දෙක දාන් බොර පාට ගව මෙදන් ගුරු පාරෙන් සීනුව වදිනකොටම හනි හනිකට ඉස්කෝලෙට පන්න නෙළුම් හැමදාම උදේ රැස්වීම මැදී පන නැතුව වැටෙන ඉස්කෝලේ අඹ ගහට පොළු ගහලා අහුවෙන නෙළුම් සර් ඉස්කෝලේ මහත්තයා එක්කලා ගුරු කාමරයේදී තිගන්න සුරංගි මුදියන්සේ මහත්තයාගේ දුව සර් අර හැමදාම තරඟ වලට යවන සුදු සුරංගි ආන්නයාගේ එහා පුටුවේ හිටියේ මං සර්ට මතකද මම නෙළුම් ගණන් සිංහල ආගම එක පොතේ ලිව්ව කවකට පෙට්ටියක් නැහැ කියලා හැමදාම දන ගහන් හිටිය ආන්ගේ මන්ස මං නෙළුම් ඔව් සර් මේ මගේ පළවෙනි පත්වීම ගණිත ගුරුවරයාක් මගේ මේ ඉස්කෝලේට රයිට් අපි කියමුකෝ මොකද්ද මේ කතාව මේකට පාදක වෙච්ච මෙහෙමයි ඒකට ටිකක් දිග කතාවක් තියෙනවා කෙටියෙන් කියමු කෙටියෙන් කියන්නම් මම මේ අපේ මේ ඒක කියලා ප්‍රශ්නයක් ගෙද්දන්නේ මේ අපේ පාසලේ මේ පොඩි ප්‍රශ්නයක් අරන් තමයි එහෙම උනේ ඒ කියන්නේ අපිට මට ඒ හතක් තිබුණා මේ ඕ ලෙවල් එක්සෑම් එකේ 7යි B අනිත් ඒවාට මම ඒ උනට මගේ පාසල අත්හැරලා සස් පාසලකට ගියේ නැහැ මම ආර්ට් කරන්න තෝරගත්තේ ආර්ට් කරනකොට මම ආර්ථික විද්‍යාවයි තර්ක ශාස්ත්‍රය සිංහල විෂය තමයි තෝරගත්තේ ඊට පස්සේ මේ දැන් ආර්ථික විද්‍යාවට මේ අපි කිව්වා මැඩම්ට කම්ප්ලේන් කරා අපිට හරියට උගන්නන ගුරුවරයෙක් දෙන්න එහෙම කියලා කිව්වා ඒ උනට දැන් අපිට වඩා ටිකක් තියෙන සමාජ පරතරේ आर्थिक विषय मगे बापे दुवट ऐरे मे मगे सब्जेक्ट माई अभी दिन बलागन इन सिद्धना मे अभी कंप्लेन कराट अब हम इतर इट पे मे अपे ඉස්කෝලේ ගා ඉස්කෝලේ තියෙනවා මේ බුදුමැදුරක් ලස්සන බුදුමැදුරක් ඒ බුදුමැදුර ගාව මේ මට හැඬුණා ගිහිල්ලා ඊට පස්සේ ඉන්නකොට මේ අපේ ඉස්කෝලේ හාම්දුර කෙනෙක් ඉන්නවා මේ ඒ හාම්දුර හුවයි පුතේ අඬන්නේ කියලා ඊට පස්සේ මං කිව්වා විස්තරේ මෙහෙමයි මේ එහෙම කියලා කිව්වා ඉතින් සමහර වෙලාවට ඒ ළමයට ගන්නනවා හෝම් සයිස් රූම් එකේදී හොරාට මිස්කිරෙත් දාලා අපිට බලාගෙන ඉන්න සිද්ධ වුණා. ගණ අපිට කිසිම දෙයක් කරන්න උනේ නැහැ. ඊට පස්සේ ඉතින් කරන්න දෙයක්වත් නැහැ. ඊට පස්සේ අනිත් ගුරුවරු අපිට උදව් කරා දැන්. අපිට පේපර් දෙනවා, පේපර් දීලා, පොත් දීලා හරියට උදව් කරා. අනිත් ටීචර්ස්ලා හැම උදව් කළා. කොහොම හරි මේ ඉස්කෝලේ ලයිබ්‍රරි එක යූස් කළා. ඒකෙන් ගොඩාක් දේවල් අරගෙන කොහොම හරි මේ මට ඒ තුනක් තිබුණා. මගේ රෑන්ක් එක ගාල්ලෙන් 36 කොළඹ විශ්වවිද්‍යාලයට යන්න පුළුවන් වුණා. මට පස්සේ ඒක මතක් වුණා. මතක් වුණාට පස්සේ තමයි මම මේ කවිය ලියුවේ. රයිට්. මං හිතන්නේ මේ අපි අර කවිය කියන එක හරි සුන්දර දෙයක් නේ අංජි. ඒ කියන්නේ අපි නිකන් අර පදපේලි හතරක් පදපේලි කීපයක් දැක්කට ඒක ඇතුලේ ලොකු ස්ටෝරි එකක් තියෙනවා. සමහර අයගේ මං හිතන්නේ මුළු ජීවිත කතාවම ඒගොල්ලෝ ලියනවා පේලි 8කට විතර. ඉතින් ඒක මාර දක්ෂතාවයක්. මොකද මේ විදිහේ දක්ෂතාවය තියෙන අය තමයි අපේ වැඩසටහනේ අපි හැමදාම ඔයගලට ඉදිරිපත් කරන්නේ. ජනිත් එහෙම තියෙනවද අද්දකින්? ජීවිතය අද්දකින් ගීත වලට පාදක වෙච්ච ගීත හේතුවයි ගොඩක් ඒ වගේ තියෙනවා. මගේ දැන්ට රිලීස් වෙච්ච සින්දු තුනම මගේ ජීවිතෙත් එක්ක බැඳිච්ච දේවල්. මම ආස සින්දු තුනක් තියෙනවා. ඒ තුනම මගේ ජීවිතෙත් එක්ක බැඳිච්ච දේවල්. මම කැමති නෑ මෙහෙමයි කියලා කියන්න. මගේ හිතේ තියෙන දේක් එහෙම වෙන ගීත නිර්මාණලා නැහැ. ඉතින් හැබැයි ඉතින් ඔය වගේ අත්දැකීම් නම් අනන්තයි. මම අපේ සහෝදරිට වගේම අත්දැකීම් තියෙනවා. ඉතින් මට කවි ලියන්න බැරි හින්දා පොඩියට ලියපුවා තියෙනවා අර කෝ වගේ ෆෝන් එකේ. ඒවා ඔය වගේ කියන්න පුළුවන් જાති කවි නෙමෙයි. කවි ඒක එන්නත් තරම් මට මතකයි මගේ එක පෙම් වෙතියකට මම උත්සාහ කරා කවි ලියලා නිකන් මට කවි ලියන්න පුළුවන් වගේ එකක්. එයා එච්චර එක කියා කරේ නැහැ. මම එදායින් පස්සේ කවි ලියුවේ නැහැ. ඒ ආ ප්‍රශ්න තියෙන්නේ පෙම්බදේට ට්‍රයි කරපේ. පෙම්බදේට. ඒ කියන්නේ පෙම්බදේට ලියන්න ට්‍රයි කරපේක තමයි. ඔව්. වෙන අඹගහකට යව කිලා තියෙන. අඹගහකට නිකන් පැපොල් ගහකට ඔය කවියක් ලියනවා කොන්න මොක් කරේ. අර ප්‍රින්සිපල්ට. ඔකේ නෑ නෑ මාත් උඹ බඩේ දැන් මේ කවි ලියන. හරි. රයිට්. මේ දැන් මං අහන්න දානවා. මං අහන්න මොකද? අහන්න ජනිත්ගෙන් අහන්න. හරි. ජනිත්ගෙන මේ මම පොඩ මේ පැත්තට එන්න. ඕකේ. මේ ශාරි දැන් දැන් ඔබ කිව්වන එක්තරා තැනකදී අපි මේ කවිය අවියක් කරගන්න ඕනේ කියලා. ඔව්. එතකොට කවිය අවියක් කරගන්නකොට අපි මේ කවිය තුළට අපේ හැඟීම් එකතු කරනවා, අපි විඳින දේවල් එකතු කරනවා, ඔබ කිව්වා වගේ අත්දැකීම් අත්විඳීම් එකතු කරගන්නවා.
අපි වස්තු බීජයට මේ දේවල් එකතු කර ගන්නවා. එතකොට දැන් උත්තරදී හැංගීම් සමුදායක් එක්ක තමයි අපි කවිය ප්‍රකාශයට පත් කරන්නේ. ඒක තව කෙනෙකුට සමහරක් වෙලාවට දරුණුවට දැනෙන්න පුළුවන් හානියක් වෙන්න පුළුවන් හරි සෙනෙහසින් එක බාර ගන්න පුළුවන් ওই විදිහට බෙදලා බෙදලා යනවනේ. දැන් කොහොමද දැන් ඔයා ওই කවිය ඔයා ලියන කවිය ඔයා තව කෙනෙක්ට ප්‍රකාශ කරනකොට ඔයාට දැනෙන්නේ මොන වගේ දෙයක්ද? ඒ කියන්නේ ඔයා මොන වගේ අරමුණක් ඇතිවද ඒක තව කෙනෙක්ට ප්‍රකාශ කරන්නේ? එහෙමයි මම නම් බලන්නේ මොකක් හරි සමාජයට ආදර්ශයක් දෙන්න පුළුවන්ද කියන එක තමයි. ඒ කියන්නේ මම ලියන කවි හැම එකෙම මම බලන්නේ මොකක්ම හරි පණිවිඩයක් දෙන්න. කාට හරි මොකක් හරි පණිවිඩයක් දෙන්න. මගේ කවි කියන සමහරු කියනවා මේ ඇහැට කඳුලක් එන්නේ නැතුව ඔයාගේ කවියක් කියවලා නැහැ කියලා කියනවා. ඒ කියන්නේ ගොඩක් මම මට ඕන අර ඇති නැති පරතරය ඒ ගැන ඒ කියන්නේ ඒක නැති කරන්න බෑ තමයි ඉතින්. ඒ වුණාට පොඩි හරි දෙයක් දෙන්න පුළුවන් නම් වටිනවනේ නේද? එහෙම තමයි මම හිතන්නේ. ඔය ආර්ථික විෂමතාවය සමාජ විෂමතාවය ඇතුලේ කොටු වෙච්ච මිනිස්සු අපේ රටේ ඕන තරම් ඉන්නවා. ප්‍රශ්න තියෙන්නේ තාමර ගම සහ නගරය තුලනේ වෙලා නැති හින්දා අපි හැමෝම ඒක ඇතුලට හිර වෙලා ඉන්නවා. ඉතින් බලමු නේද අපි කලාංග වලින් ඒ දේවල් සමාජයට නිරූපණය කරන්න අපිට අවශ්‍ය කරන පුරුක් මේ වෙනකොට ලංකාවේ ඉන්නවා තරුණ પરම්පරාව. ඒයි බොහොම ඒ කියන්නේ හරි සියුම් විදිහට මේ කලාංග ප්‍රයෝජනයට අරගෙන ඒ පණිවිඩ ආදර්ශන් බවට පත් කරලා දෙන්න ගන්න උත්සාහය මම හිතනවා අතිශය වටිනවා. ඉතින් ඒ උත්සාහයට කරන වෑයමක් විදිහට තමයි අපි මේ වැඩසටහන ඔබට ඉදිරිපත් කරන්නේ. ඔව්. ජනිත්. ඔහන. ජනිත්. දැන් ඔබ සහභාගී වෙනවා රියැලිටි තරඟයකට. ඔබයින් ජයග්‍රහණය කරනවා. දැන් මේ රියැලිටි තරඟයකට සහභාගී වුණා කියලා එතනින් අපි කතාව තියමු කොහෙම සහභාගී වෙලා ජයග්‍රහණය කරා. එතනින් පස්සේ කොහොමද ඔබ මේ ශ්‍රේෂ්ඨයට පිවිසුනේ? කොහොමද ඔබ ඔබේ චරිතය හඳුනාගත්තේ? මම ඒක තමයි කිව්වා. අර මම මෙතනින් පස්සේ තමයි අර මට ඕන කෙනා වෙන්න පටන් ගත්ත රැවේ ටික කාලයක් යන දිලා අපි දෙන්නම වෙලාවකදී නිකන් පොඩ අරගෙනක් තියෙනවා. ඇයි උඹ මෙතන ඉන්නේ කියලාත් ඔයා කෙලින්ම දවස කාලා තියෙනවා මගේ. හැබැයි කියන්නේ මම විශ්වාස කරනවා දැන් තමයි මම ඉන්නේ. මෙච්චර කල් මම කියන්නේ නැහැ මේ හැමදේම අපිට අපේ ප්‍රේක්ෂකයන්ගේ ආදරෙන් යම් මාධ්‍යයතනක් එක්ක ඒගොල්ලෝ දුන්නේ තමයි මේ තප්පරේ බව මම මෙතන ඉන්නේ. හැබැයි අර මම ඒගොල්ලන්ට ඕන දේවලුත් මගේ ජීවිතේ ඒ වගේ ගීතත් කරලා තියෙනවා. හැබැයි අර මම හොයන කෙනා මම සැටිස්ෆයින කෙනා තමයි දැන් ඉන්නේ. ඒ කෙනා ගායකෙක් නෙමෙයි. ඒ කෙනා ආසයි ෆිල්ම් බලන්න ෆිල්ම් හදන්න try කරනවා කියන්නේ. එහෙම මං ඇත්තටම මගේ පාත් එකට මං ආසයි ඒ පැත්තේ. දැන් DOP පැත්තෙන් වැඩ ටිකක් කරගෙන යනවා අර ඒ වගේ ගමනක තමයි මම ඉන්නේ. ඉතින් ඒක මං කියන්නේ ඒක අනිත් හැමෝටම ගැලපෙනවා කියලා. මගේ විදිහ මේක එතනින් පස්සේ මං ලොකු නිහඬියාවක් ආවා විශේෂයෙන්ම අධ්‍යාපන කටයුතුත් එක්ක. මොකද උසස් පෙළ ලියන අවුරුද්දේ තමයි මං තරඟයට මුහුණ දුන්නේ. ඒ අවුරුද්දේ මට කැම්පස් යන්න බැරි වුණාම ඊළඟ අවුරුද්දේ ලියලා ඔන්න ඒ තුනක් කරගෙන සෞන්දර්ය විශ්වවිද්‍යාලයට ආවා. ඒකත් එක්කත් මං මගේ පොඩි නිහඬියාවක් තිබ්බා. සහ මම ටික කාලයක් ගත්ත මේ ෆීල්ඩ් එක ගැන ඉගෙන ගන්න කියලා මම හිතනවා. ටිකක් හරි කෙනෙක්ට බැලුවාම කිව්ව හැකි එහෙම ඕනේ නෑ වගේ එකක්. හැබැයි මම දැන් හිතනවා මම ස්ථාවරයි කියලා. කියන්නේ එළියට නොපෙනුනාට මගේ අඩිතාලම මම දාගෙන ඉවරයි වගේ එකක් මට තේරෙනවා. දැන් තමයි මම වැඩ ටික කරගෙන යන්නේ. හැබැයි දන්නේ නැහැ ඉස්සරහට මොන වෙයිද කියලා. Right. අපි ගොඩක් දේවල් කතා කරා ඉෂාරි සහ ජනිත් එක්ක. සින්දකම බ්‍රේක් එක උතරන් ගමු. අපි යන්න දැන් ලස්සන ගීතයක් අහන ජනිත් ගෙන් මේ යූත් ආර්බිට්. නුටුද ඉඳලා මගේ මන බැඳු නිතුදහක් ළඟ මතකේ රැඳු මට මොකටද හෙට ඔය සුර ලඳු මම කියන්නේ දැන් ඔබටයි සින්දු අද නිදියන්නේ හෙට එළිය හැරෙන්නේ හැමදාමත් මා ඔබව පතා මටයෝනේ ඔය සිනහරල්ල හැඩයි කෙල්ලේ නුඹේ මුදු කෙරල්ල මටයෝනේ ඔය සිනහරල්ල හැඩයි කෙල්ලේ නුඹේ මුදු කෙරල්ල බල
काले हम बेच रोस पिंपरी देतरन लंग मिन्न ताम नंबरी एत पेन वाट अपे पार नम हरी नोनी द इन्ने पा हीन आवि मग हरी तिन उन्ने कम पंती मत कहिए दा वैसीना प्रेम वंती मट यो ने ओए सिनहारल हेडाई केले नुबे मुदु केरल मट यो ने ओए सिनहारल हेडाई केले नुबे मुदु केरल मगे काव हिटी हती इद नोदी वेटिन्ना तेगी करपू आतर तर मत मवाटिन्ना लोनत किसीवा माउपिय सेने हैरेन्ना ओबै रजिन वेटुना मगे हिसट ओटुना दिन उन्ने कम पंती मत कहिए दा वैसीना प्रेम वंती मटाइयो ने ओए सिनहारल हैडाई केले नुबे मुदु केरल मटाइयो ने ओए सिनहारल हैडाई केले नुबे मुदु केरल අසන ගීත කහලා බ්‍රේක් එකක් අරගෙන නායිමත් අපි ඇවිල්ලා ඉනෝ මේ පැත්තට ජනිත් ඉන්නෝ ඒ වගේම තමයි ෂාරි ඉන්නෝ ජනිත් දැන් කාව දැකපු දවසද මේ ලිව්වේ කිව්වේ දැකපු දවස කියන්නේ මේ සින්දුවේ තියෙන්නේ තමන්ගේ ආදරවන්තිය ගැන කියන ඉතින් අර ටිකක් බාල කෙනෙක් කියන්නේ මොකද මම මේ තරඟෙන් එද්දි මට අවුරුදු 18ක් තිබ්බේ ඒතකොට සාමාන්‍ය අර සමාජයට එක එලිපිට අර ආදරය කරන්න පුළුවන් කාලයක නෙමෙයි හිටියේ තාමත් ඉතින් අපි පොඩි දැන් මේ තව එකක් මට අහන්න හිතුණා දැන් ඔබ විශ්වවිද්‍යාලයේ අධ්‍යයනය කරන්නේ ආර්ථික විද්‍යාව ආර්ථිකයත් එක්ක ගැටෙනකොට ඔබ කිව්වා වගේම මානසික පීඩනය වැඩි එතකොට ඒ තියෙන සිද්ධාන්තත් එක්ක අපි ගනුදෙනු කරනකොට හැමතිස්සම අපි පාඩම් කරනකොට ඒ කරන ගනුදෙනුව හරි අමාරුයිනේ අපි සමහර වෙලාවට දරා ගන්න දැන් කොහොමද මේ වැඩ කටයුතු සිද්ධ වෙන්නේ මොකද ඔබට විභාග එනවා සෙමස්ටර්ස් දෙකක් එනවා වසරකට එතකොට සයිමන්ස් එනවා කොහොමද මේ දේවල් වලට මොන දෙන්නේ ඒ කියන්නේ ඉතින් මම බැලන්ස් කරගෙන යනවා මට පුළුවන් වෙලාවට මම කවි ලියනවා එක්සෑම් එහෙම මේ අමතක කරන්නේ නැහැ ඒ වැඩත් එක්ක බැලන්ස් කරගෙන යනවා දැන් ආර්ථික විද්‍යාව කරන්නේ මොකක් අරමුණු කරගෙනද මම ආර්ථික විද්‍යාවෙන් ඉස්සරහට යන්න කැමතියි ඔව් ආර්ථික විද්‍යාවෙන් ඉස්සරහට යන්න කැමතියි කියන්නේ ඔබ ව්‍යාපාර ලෝකෙට පිවිසෙන්න කැමැත්තක් තියෙනවද ඔව් කැමැත්තක් තමයි විදියට ඔව් මට එහෙම කැමැත්තක් තමයි තියෙන්නේ ඒ අතරේදී මං ආසයි මගේ කවියනොත් මං ඉස්සරහට යන්න. ඒ දෙකම බැලන්ස් කරගෙන. හරි. දැන් ජනිත් එහෙම තියනවාද? ආර්ථික විද්‍යාව පැත්තේ නෙමෙයි. ඔව්. ඒ පැත්තේ මං දන්නවා ඒ පැත්තේ
ජනිත් කියන බ්‍රෑන්ඩ් එක මේන්ටේන් කරන්න කොච්චර දේවල් කරන්න කොහොම කොයි වගේ දේවල්ද අපි කරන්න ඕන මේකට මං හිතන්නේ ඒ කියන්නේ ස්ටාර් කියන එකේදී ලොකු දෙයක් කරන්න ඕන වෙයි. කියන්නේ මට ඒක ඇත්තටම කියන්න තේරෙන්නේ නැහැ අවංගුම හේතුව මම ඒක මේන්ටේන් කරන්න ආස නැහැ. පෞද්ගලික මොකද ඒකෙදී මට මාව නැති වෙනවා. මට කියන්නේ මං කියන්නේ මම ඒක ටිකක් හරි අමුතු කතාවක්. දැන් සාමාන්‍යයෙන් මිනිස්සු කැමති ජනප්‍රිය වෙලා හැමදාම හිම ඉන්න. මට ඒක ටිකක් මං චුට්ටක් ඉදරින් එහාට ඉන්න. මට ඕනේ මගේ ෆ්‍රීඩම් එක මුලින්ම මම. මට ඕන විදිහට අඳින්න ඕනේ. එහෙම බෑ ස්ටාර් කෙනෙක් වෙලා ඉන්න. ඒ හේතු හින්දා තමයි මං ඇත්තටම මං ලොකු ජනප්‍රියතාවයක් නැහැ මේ වෙද්දී. මොකද ඒක බැලු බැලමට මම මේන්ටේන් කරන්නේ නැහැ මම. යම් මට්ටමකින් කරනවා හැබැයි ඇත්තම විදිහට කරන්නේ නැහැ. මං එහෙම කරන එකම කෙනයි ලංකාවේ ඉන්නේ ආටිස් කෙනෙක්ගේ මං නම කියවට ගැටලොනේ. මම දකින්න විදිහට ශාන් හිරංග ඇරෙන්න කිසිම කෙනෙක් නැහැ. ඔය සෙලිබ්‍රිටි කියන ලෙවල් එකේ මගේ මතයේ මම දකින්න ශාන් අය විතරයි සෙලිබ්‍රිටි කියන ලෙවල් එකේ ලංකාවේ ඉන්න ආටිස්. එතනයි. මොකද ශාන් අයියා බාතියලත් ඉන්නව පිරිසක් ඉන්නව අර ස්ටාර් වල ආවිල්ලා ඒ ලෙවල් එකේ ඉන්න ශාන් අය විතරයි. හැබැයි මං දන්නවා පෞද්ගලිකව ශාන් අයගේ ජීවිතේ. මම ආස නැහැ ඒක. මට ඒ ස්ටාර් එකට වැඩිය මං කියන්නේ ඒක ශාන් අයියාගේ ආතල් එකද? එයා ඒක මේන්ටේන් කරනවා කියන්නේ මම අහලා තියෙන කතාව අඩුම තරමියාව කඩේකට යන ලහිරු පෙරේලා තමයි ඔය කතාව මට කිව්වේ ලහිරු අය කිව්වේ කවදා හරි උඹට ශාන් අයියා කොහේ හරි කඩේක හම්බෙලා තියෙනවා. පුගේන සංගක්කාරව හම්බෙලා තියෙනවා මට මහේලව හම්බෙලා තියෙනවා සාමාන්‍යයෙන් ඕන ආඩිස් කෙනෙක් සුපර් මාකට් එකේදී තැංගරි හම්බෙන ශාන් මීරංගව දැකලා තියෙනවා. මම ශාන් අය මට හම්බෙලත් තියෙනවා. මම දකින්නේ යා තමයි අර සෙලිබ්‍රිටි කියන එක හරියටම මේන්ටේන් කරන්නේ. ඒක මාර අමාරුයි. මම නම් පොඩ්ඩක් කිව්ව මට බෑ එච්චර දෙයක් කියන්නේ. මම ඊට වඩා මම මෙතනදී මම මාර සැටිස්. සමහර දේවල් මිස් වෙනවා සමහර දේවල් මේ හම්බෙච්ච ගොඩාක් දේවල් එක පාට මිස් වෙන අය යනවා දැනෙනවා. ඒකේ ඉෆෙක්ට් එකක් තියෙනවා. මිනිසුන්ට අමතක වෙනවා. එහෙම දෙයක් තියෙනවා. ඒක නැත්තේ නෑ. හැබැයි මට මාර සැටිස්. මම හිතනවා ඒක තමයි මට ඉතින් මේක නිසා මට කියන්න බෑ අර ස්ටාර් කෙනෙක් වෙන්න මේවා කරන්න ඕනේ කියන එක කියන්න මට අයිතියක් නෑ. ඒක හේතුව මම ඒව අච්චර මේන්ටේන් කරන්න හරිම අඩුවෙන් කරන්නේ. ඔන්න දැන් පොඩ්ඩක් මගේ හිත මිත්‍රයෝ කියලා තමයි දැන් මේ ඔබ කරන්න ඕනේ වගේ එකකට ඇවිල්ලා ඔන්න දැන් චුට්ටක් මම පණ්ණන් යනවා. නැත්තම් හරි මේ විශේෂම ඔය පැන්ඩයල තමයි. ඒගොල්ලන්ගේ බලකිරිල්ලට මම කරගෙන යනරෙන්න මේ ඒකත් මේ ළඟ දින. හරි. ඒක තමයි පොඩි දෙයක් එකතු කරන්න අර වේකට. දැන් ඔයා ඒක තනකද කිව්වා මේ අර මට මාව නැති වෙනාට බයයි කියලා. ඇත්තටම මේ අපි ගොඩක් කලාවට මේ අපේ ෆීල්ඩ් වලින් අපි ඉන්න ක්ෂේත්‍ර වලින් අපි ඉස්සරහට යනකොට ඒ කියන්නේ වැඩ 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 කරලා හැම ඉස්සරහට යනකොට අපි නින්දට ගියාම රවි අපිට සමහර තැන්වලදී හිතෙනවා මට මාව නැද්ද කියලා. මම මගේ නිදහස හරියටම භුක්ති විඳනද මම මාව රස විඳනද කියන ප්‍රශ්නේ අපිට එනවා. අනිවාර්යයෙන් ඒ කියන්නේ මට ඒක මගේ ජීවිතේ තියෙන ගයි මම මගේ හොබි එක තමයි හයිකින්. කඳු නගින එක තමයි මගේ තියෙන ආතල් එක. ඉතින් මම දැන් මුලම කාලේ අපි ඉස්කෝලේ ඉඳන්ම යනවා බස්වල ට්‍රේන් වල පාරවල් වල බුද්ධියගෙන එහෙම යන්නේ. ඒක අපි ඉස්කෝලෙන් හිමාලය පවා ගියා ඒ තිබ්බ ආසාවට හිමාලය පවා නැගලා තිනවා මම. ඉතින් අර එක කාලයක් ආවා මට බස් එකේ යන්න බෑ. දැන් යාළුවොත් එක්ක යද්දි බස් එකේ යන්න බෑ. කන්දක් නගින්න කාර් එකේ යන්න බෑ. ඉතින් ඔය වගේ ටික කාලයක් යද්දි මම ඒක ඔළුවෙන් අමතක කරා. මම දැන්වත් බස්සල යනවා කොච්චර යනවා දැන් චුට්ටක් කරා අමතක කරලා ඉන්න මට පොඩි ෆ්‍රීඩම් එකක් තියෙනවා. හිටපු ගමන් අඳුර ගන්නවා ආ ලපේ තියෙන්නේ ඔයා නේද රසින්දු කියන්නේ කියලා වගේ ඒවත් එනවා. හැබැයි මම දන්නා ඒක එක එක්කෙනාට මතේ වෙනස්. ඉතින් මට කාටවත් මුකුත් කියන්න බෑ. සා එතනදී මට බ්ලේම් එකක් එනවා සමහරලාට මේ මෙච්චර දෙයක් ඔයාට හම්බෙලා දැන් මාත් එක්ක ලක්ෂ ගාණක් තරඟකාරයෝ ඉන්න දැන් ඒගොල්ලන්ට හම්බෙච්ච නැති දෙයක් ඔයාට හම්බෙලා අයියෝ ඒක හරියට මේන්ටේන් කරන්නේ නැති කියන බ්ලේම් එක එනවා. ඒක එක අතකට සාධාරණයි. හැබැයි මට ඊට වඩා මාව වටිනවා. ඉතින් මං හරි නිදහසේ නිදා ගන්නවා. ඔව් ඒකට මම එකඟයි සහ මේ වටිනා ඔබේ අදහස. මොකද අපි හැමදේම කරලා කරලා ඉස්සරහට ගිහිල්ලා අවසානයේදී අපිට අපිව නැති වුණා කියන හැඟීම આવොත් එතනදී අපි මං හිතන්නේ හැමදේකින්ම ෆේල් වෙනවා. ඉතින් ඒක නිසා අපිවත් විඳගනිමින් මේ ගොඩක් අය ඉස්සරහට යනකොට නේචක බයිපාස් කරන්න හදනවා. ඒතර එක්තරා තැනකදී නේචක අපි බයිපාස් කරලා එනකොට අපිට ඒක දරා ගන්න බැරි වෙනවා. ඉතින් එතනදී අපි අර ගිය හය ආකිකල් කියන තැන වැඩක් නැහැ. ඉතින් ඒක නිසා හොඳම දේ තමයි අපි
හරි බැලන්ස් එකේ මේ දෙක අරගෙන යන එක කොයිම වෙලාවකවත් තමන්ට තමන්ව අමතක කරන්න එපා. ශිහාන් මිහිරංග ගැන කියපු කතාවට එකඟයි. අපේ ගමේ දැන් මෙහෙ නෙමෙයි. ඉතින් මොන ගමේද? වැලිවේරේ ශිහාන් අතරම. ඉතින් දැන් අපි අතරම අර කිව්වා වගේ මාකට් එකක කොහෙකවත් එයාව දකින්න නැහැ. ඒක මාරම දෙයක් ඒක මට නම් මගේ ජීවිතේට එක් කරන්න බෑ. ඒක කරන්න අමාරු දෙයක්. හැබැයි ඒක ලස්සනට කන්ටිනියු කරනවා. මම ඔය කියපු කතාවට එක එක තැනකදී එකඟ වෙනවා තව තැනකදී එකඟ වෙන්නේ නැහැ. ඔව්. ඉෂාරි මේ පැත්ත බලන් ඉන්නවා දැන් මෙතන මොකද්ද මේ වෙන්නේ කියලා. හරිද? බහුතරයක් එකඟ වෙන්නේ නැහැ රවි. නෑ අනිවාර්යෙන්. නෑ ඒක මෙහෙමයි. බහුතරයක් එකඟ වෙන්නේ නැහැ කියලා අපිට කියන්න බෑනේ. අපි හැමෝගේම අදහස් දන්නේ නැහැ. ඔව් නෑ මං කියම ඔ පෞද්ගලිකව අපිට කියන්න බෑ ශ්‍රී ලංකාවේ ඉන්න දැන් ලංකාවේ ගොඩක් මියුසිෂන්ස් ලා ගත්තොත් ගොඩක් ආටිස්ලා ඉන්නවනේ. අපිට කියන්න බෑ 90%ක් කැමති ඔය වෙරේට කියලා. කියන්නේ මෙහෙමයි මම දන්නේ නේද ආටිස් කෙනෙක්ට දැන් ජනිත් කැමති හයිකින් කරන්න නම් මට හිතන දේ තමයි මම දැන් මට හයිකින් කරන්න ඕන නම් මං I don't care මං ගිහලා නගිනවා මට ප්‍රශ්නයක් නැහැ මට බස් එක යන්න ඕන නම් මම බස් එකෙත් යනවා මට වාහනේ යන්න ඕන නම් මම වාහනේත් යනවා ඒක වෙන්නේ කවදාවත් හිතන්න හොඳ නැහැ මම සෙලිබ්‍රිටි කෙනෙක් කියලා හයි ඒ කියන්නේ හිතන්න එපා මම සුපිරි තරුවක් කියලා හිතන්න එපා මම මාව මිනිස්සු දන්නවා කියලා. හිතන්න එපා මම තමයි මේ ලෝකේ ඉන්න ලොකුම මියුසිෂියන් කියලා. අපිට වැඩිය ලොකු මියුසිෂියන්ලා ලෝකේ ඉන්නවා. අපිට වැඩිය ලොකු සෙලිබ්‍රිටිස්ලා ලෝකේ ඉන්නවා. අපි ඇවිල්ලා තියෙන්නේ පොඩි යම්තාක් දුරකට. එතකොට මං අදටත් මම සයිබර් කඩේකට ගිහලා කනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. මම සැපට නිදා ගන්නවා. මට කොහේ හරි යන්න ඕන නම් කෝච්චියද බස් එකේද කිසි ප්‍රශ්නයක් නැහැ මං යනවා. ඒක වෙන්නේ අර තමන් හිතනවා නම් දැන් මම පෞද්ගලික හිතන දේක් තමයි ජනිත් මම පෞද්ගලික හිතන දේක් තමයි මම ආටිස් කෙනෙක් කියන්නේ මොන හරි චූටි දෙයක් දන්න කෙනෙක් හැබැයි එහෙම දැනගත්ත කියලා ඒක අපි අර ඕව ගිහිල්ලා මේක මේන්ටේන් කරන්න ඕනේ මෙහෙමයි මේන්ටේනින් කියන එක අපේ ඇතුලෙන් එන දෙයක් මං කවදාවත් සුපර් මාකට් එකට යන්න එපා රෙස්ටෝරන්ට් එකට යන්න එපා මිනිස්සුත් එක්ක ඉන්න එපා අපි ඉන්න ඕනේ මිනිස්සුත් එක්ක අනේ අයිය අපි මිනිස්සුත් එක්ක ඉන්න ඕනේ මිනිස්සු තමයි අපි ස්ටාර් කරන්නේ. රයිට්. ශිහාන් මිහිරංග ස්ටාර් කරේ මිනිස්සු. එතකොට ජනිත් ඉද්දමල්කෝට ස්ටාර් කරේ මිනිස්සු. අනේ. අපිට මිනිස්සු ඉන්න තැනට යන්න බැරි නම් ඒක අපි කරන ලොකු වැරද්ද. ඔව් ඒක ටිකක් ඇත්තටම මේක අපිට දවස් 30ක් හරි කතා කරන්න පුළුවන් දෙයක්. නෑ ඒක මම කියන්නේ මෙහෙමයි. නෑ නෑ මං එකඟ ඇත්තටම නෑ ඒකේ මට කියන්න කැලක් ආවා ඔය කියන්නේදී දැන් අර වෙලා තින්නේ කොහෙද හරි කන්දක දි වගේ මාව දැක්කොත් මං ඉන්නේ සරමක් ඇඳන් ෂර්ට් එකක නේද ප්‍රශ්න නැහැ හිතන්න එපා ඒ එතකොට ඒගොල්ලන්ට ඒක ප්‍රශ්නයක් ඒක මට හරි වදිනවා නෑ ඒගොල්ලෝ අන්නේ ඒක තමයි ජෙන්ලෝ ප්‍රශ්නේ තියෙන්නේ ඒගොල්ලෝ හිතන එක අපි හිතන්න හොඳ නැහැ එයා නේද අර SMS ගාව මිනිස්සු පවු නේද නෑ එහෙම එහෙම මේමනේ මල්ලි SMS ගාව මිනිස්සු ඔයා ආපු විදිය දකින්නවානේ ඔව් අනේ ඔයා ස්ටාර් වෙන්නකොට ස්ටාර් වෙන්න කලින් ඔයා තරමදෙන්ද කලිසමදෙන්ද මොකක්ද දෙන්ද කියලා මිනිස්සු දකින්නවනේ මොකද මේ ලයිෆ් ස්ටෝරි එක අපි පෙන්නනවානේ එතකොට මේ මිනිස්සු ප්‍රශ්නයක් නෑ ආ මේ අර ෂෝටක් ගහලා හිටියා ප්‍රශ්නයක් නෑ ෂෝට ගහලා තින්න ආටිස්ලා හරි හරි මම මගේ මතය ඒක මම කියන්නේ දැන් මම සාධාරණීකරණය කරන්න යන්නේ හැමෝගේම මත වෙනස් මම කියන්නේ ඒක කවදාවත් හිතන්න එපා තමන් සෙලිබ්‍රිටි කෙනෙක් කියලා කවදාවත් හිතන්න එපා තමන් ස්ටාර් කෙනෙක් කියලා හැබැයි තමන් සෙලිබ්‍රිටි කෙනෙක් උනේ ස්ටාර් කෙනෙක් උනේ මිනිස්සු ඉඳ මොකද මිනිස්සුනි අපි මෙතෙන් උස්සලා තියන්නේ මිනිස්සු කවදාවත් අපි සින්දු අහන්න නැත්නම් අපි කවදාවත් සෙලිබ්‍රිටිස්ලා ආටිස්ලා වෙන්නේ නැහැනේ එතකොට අපිට පුළුවන්කමක් තියෙන්න ඕන මිනිස්සුත් එක්ක ජීවත් වෙන්න තරමක් ඇඳලා පාරේ බහින්න කලිසමක් ඇඳලා කොහේ හරි යන්න මේ කියන්නේ තමන් කරන දේ හරියට එන්ජොයි කරාන තමන්ගේ ෆ්‍රීඩම් එක තමන්ගේ දේවල් හරියට කරාන මම හිතන්නේ ඔච්චර ලොකු මේන්ටේනින් ඕනේ නැහැ තමන්ගේ මේන් ඉතින් කැරක්ටර් වයිස් මම විනාඩියක් දෙන්න මේ කතා කරන්න කැරක්ටර් වයිස් මටනම් ප්‍රශ්නෙම පැක් කරලා කතා කරමු නෑ කැරක්ටර් වයිස් මම ඉෂාරේ විතරයි ඉන්නේ මම මේක පොඩ්ඩක් සාධාරණීකරණය කරන්න ඕන මොකද වැඩසටහන ඇතුළේ ඉඳ කැරක්ටර් වයිස් තමන් මේන්ටේන් වෙන්න වට පිටාවේ කවුරු මොනා හිටවත් කවුරු මොනා කරත් ඒක ප්‍රශ්නයක් නෑ තමන් තමන්ව මේන්ටේන් කරගන්න තමන් මම මගේ හැමතිස්සෙම මම කියන දේ තමයි මේ කවදාවත් හිතන්න එපා සෙලිබ්‍රිටි කෙනෙක් කියලා කවමදාවත් හිතන්න එපා හිතුවොත් තමන් තමන් ස්ටාර් කෙනෙක් කියලා හිතුවොත් කවදාවත් ෆුඩ් සිටියර නෙමෙයි දොර ඇරලා එළියට යනවා නේද මම කියන්නේ මම මාව මේ තෙන් තමයි කරන්නේ මම හිතන්නේ නැහැ හැබැයි මේමයි ඔයා සෙලිබ්‍රිටි කෙනෙක්
ස්ටාර් කෙනෙක් වෙන්න පුළුවන්. ඔව්. ඒක මම කියන්නේ ඒක ඔයා තියාගන්න අනිවාර්යයෙන්. අර විදියට මේ දේවල් කරගෙන යන්න. මොකද දක්ෂතාවය දවසක අපි වාඩිලා දක්ෂතාවය අපරාධ කරමු. දක්ෂතාවය අපරාධ. හරි. ඉෂාරි. දැන් කියන්න ඔයා අහන්න ප්‍රශ්නේ. ඉෂාරි. මම බෙදන්නක ප්‍රෝග්‍රෑම් එකක් කරා. නෑ නෑ ඒක අපි පොඩ්ඩක් වෙනවා. දැන් මේ පද්‍ය කලාව කියන දේ බෙදන්නේ කවියෝ හිටියා සෑහෙන ප්‍රමාණයක්. අපි ආස කරන ඒ කවිවලට අපි හිතින් බැඳිලා ඉන්න දැන් ඔයාගේ ඔයා එහෙම අනුගමනය කරන කවියෝ ඉන්නවද කිවිඳියෝ ඉන්නවද කොහොමද ඒ අධ්‍යයනයන් සිද්ධ වෙන්නේ මම ඇසයි යමුනා මාලනී මිස්ගේ කවිවලට ඒ කවිවල ගොඩක් තියෙන සමාජ අසාධාරණේ ගැන ඒ වගේ ගොඩක් දේවල් ලියලා ඉස්කෝලේ කාලේ පොතල තියෙනවනේ කියන්නේ අපිට සිලබස් එකට තියපු පොතලක් තියෙනවනේ ඒ කවිවලට මම ගොඩක් ආසයි ඒ වගේම මහගමසේකර කවි ආසයි රුවන් බන්දු ජීව මහත්තයා කවිවලට ආසයි ඒ වගේ තමයි මට ඔබව දැක්කහම මේ කියන්නේ හිතනවා මේක ඔබේ වචන හරි ක්‍රියාශීලී ඒ වගේම තමයි මේ කතාවත් හරිම ක්‍රියාශීලී ඒක ඇතුලේ ඔය විෂමතාවය සහ මේ සමාජ අසාධාරණය කියන මේ ප්‍රස්තුත මේ වස්තු බීජ හරි ලස්සනට ගොතන්න පුළුවන් හරි ලස්සනට මේ කවියට නගන්න පුළුවන් ඉතින් ඒක ඇත්තටම හොඳ දෙයක් මොකද සමහරු ගොඩාක් වෙලාවට මේ හරි පුහු දේවල් තමයි රවි මේ කවියට උනත් නගන්න උත්සාහ කරන්නේ ගීත උනත් සමහර වෙලාවට නිර්මාණය වෙනවා හැබැයි අපි අර කලින් කතා කරා වගේ මේ ලංකාවේ තියෙන ජනප්‍රිය කලාංග අපිට පාවිච්චි කරන්න පුළුවන් අපේ රටේ යම් යම් දේවල් හදන්න නැවත නවෝත්පාදනය කරන්න ඉතින් ඒකට ගන්න හොඳ උත්සාහයක් මේ හොඳ තරුණ චරිතයක් ඉතින් අපි බලමු ඉදිරියට ඔය වැඩේ ඉදිරියටම කරගෙන යමු නේද ආර්ථික විද්‍යාවත් එක්ක මම දැන් ගන්න මගේ අපි අතීතයට ගියාම කවිය ගොඩක් හිටියේ විශ්වවිද්‍යාලවල. හැබැයි දැන් මම විශ්වවිද්‍යාල විද්‍යාර්ථියෙක් විදිහට මම දන්නවා දැන් මම ඉන්නේ සෞන්දර්ය විශ්වවිද්‍යාලේ. ඒකෙත් කවියෝ නැහැ. හා. ඉතින් මම හිතනවා මේ හොඳ පුරුකක් කියලා. ඔව් අනිවාර්යයෙන්ම. මොකද අනික මේ අපේ ජෙනරේෂන් එකම කවි ලියන්නෙත් නැහැ, කවි කියවන්නෙත් නැහැ, කවි අහන්නෙත් නැහැ. කවි දන්නෙත් නැහැ. අර කිව්ව කවිය කාට හරි කිව්වොත් ඇත්තටම තේරුමක් හිතා ගන්නවා. ඉතින් මම හිතනවා ඒක මාරයි. මගේ ගෲප්ස් තියෙනවා WhatsApp ගෲප්ස් මේ කියන්නේ ඒවයි කරන්නේ දැන් මං වගේම මගේ වයසෙම අය. එතකොට ස්කූල් ළමයි. ඒගොල්ලන්ට මං ඉන්වයිට් දීලා දෙන්නේ එන්න කියලා. දැන් ඒගොල්ලොත් කවි ලියනවා. එතකොට අපි කතා කරනවා මොනවද මේකේ තියෙන වැරදි අඩුපාඩු කියලා. එතකොට තව ගොඩාක් කට්ටිය එනවනේ ඉස්සරහට. නේද? එහෙම දැන් ඒකේ පහවසර ඉඳන් ළමයි ඉන්නවා කවි ලියන අය. රයිට්. හරි මං හිතන්නේ මේ පොඩි කාලේ ඉඳන් මෙහෙම ඒ කියන්නේ එහෙම කවි ලියන පුරුදු වෙනවා කියන්නේ කවියට නේද? කැමැත්තක් දක්වනවා කියන්නේ හරි වටින දෙයක්. මොකද මේ ජෙනරේෂන් එකේ ටිකක් මේ කාලේ ළමයි එකට කැමැත්තක් දක්වනවා කියන්නේ හරි මේ කාලේ ළමයි කවි ලියුවොත් එහෙම දෙදායින් පස්සේ ළමයි දෙදායින් පස්සේ ළමයි කවි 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 what is kavi අර යාපි කවියක් ආවද කියන්න කවියක් කියන්නම් ඊට පස්සේ ඒකේ මේ වස්තු බීජය කියන්න ගිනි ගහන දවල් අවකාශ එකේ පේමන්ට් එක කොනේ කැඩුණු සපත්තු සරප්පු ටික අදනම් කිසි වාසියක් නෑ වගේ අපච්චිට සීයි මහත්තයා ගාන අපච්චිගේ හඬ දවසටම ඔච්චරයිද කොහෙද හැමදාම වගේ සීයේ කැමකින් පොඩ්ඩක් කාලා අපච්චියගේ සපත්තු ගොතනවා අපච්චිගේ ඇස් අවුවටද මන්දා බොර වෙලා අත් කකුල් පැලිලා අඟුරු පාට තවම ඡන්ද මීටිමා ලවු ස්පීකරේ සද්දේ මුළු තවමම දෙවනත් වෙන්න ගියපාර කතා කරපු මහත්තයාමද කොහෙද ඒ කටහඬ ඒ වචන ජනතා කේන්ද්‍රීය ආර්ථිකයක් දරිද්‍රතාවයට තිත මට මතකයි ගියපාර ඡන්දෙදි අපච්චි බලන් හිටියේ සපත්තු කාර්ය නොවි සපත්තු වෙලෙන්දෙක් වෙන්න ඊළඟ වැහි කාලෙට කලින්වත් කුඩ කෑල්ලක් ගන්න ඕන දරුවෝ කියලා අපච්චි රුපියල් 5 කාසියක් පොඩි කැටේට දැම්මා ඒකට මට තේමා වුණේ මේ එකෙන් දැන් කැම්පස් නියඩුවේනේ මට මතක් වුණා අපේ කැම්පස් එකේ ඉස්සරහා ඉන්න සපත්තු මහන මාම කෙනෙක් මට ඉතින් මතක් වුණා අනේ අංකල්ට මොනවා වුණත් දන්නේ ළමයින්ගේ සපත්තු කැඩිච්ච ඒවා මහල් තමයි එදා වෙල හොයාගත්තේ මට ඒක මතක් වුණා දැන් අවුරුදු දෙකක් විතර අපි ගෙදරනේ එයාට මොනවා වුණත් දන්නේ කියලා ඇත්තටම මේ මෙතන තියෙන්නේ අර ආර්ථික විෂමතාවයේ ඒවා හැමදාම ඡන්ද පොරොන්දු දෙනවා වුණාට කිසි ආධාරණයක් නැන් හැමදාම රැවටෙනවා එහෙම ඉතින් මට ඒක හිතුණා හරි.
ජනිත්ගේ ලස්සන සින්දුව කහනගම සින්දුව අහලා අපි ආයෙක තුමු මේ යූතා බිට් සඳ තුර නිසා මෙව්වේ ලෝචනා सुरगुं रग परतवना है पैरू रठा मा हदिकी सरा मन आशा में वो सीने रस विदीना कविया क्वके लिए वे हिते प्रेम चेतना माया පායනවා කියලා අපි අනිවාර්යෙන් දන්නා රවේ. හැබැයි හෙට අපි ඇහැරෙයිද කියලා අපි දන්නේ නැහැ. ඒ වගේ තමයි හඳ දුරයිනේ අපිට වඩා ගොඩක්. හඳ දුරින්දා මම මට මතක් වෙන වෙලාවට මම මවාගත්තේ මොකද්ද? ඔයාගේ ඇස්. මගේ ඇස්ද? කියන්නේ කොයිද සංචාර ගැන ජනේ? අපරාධ නීල් ආම්ස්ට්‍රෝන් හදරගියේ. ඇස් දෙවියන් වලනේ. ඇස් දෙවියන් වලනේ ඉවරයි. වසන ටික ලිව්වේ යසිත් දෝෂන් අයියා. दिनेश दिनेश बुद्धि का तमाय ट्रक के करे मेलेडी का बंदे में वीडियो का करे मामा माय डीओपी का ला डायरेक्ट करे मामा माय एक संचारे तेक का तमाय मंगर आपु गमने चुट्टा खाले अग्नि है डबी इंदला मामा माय वैद पटांग आते खेलिम आर माथा मो ओने का किंग पटांग आते मंग हैप्पी देन वटा माहितने तीस हम दहक की तरह तमाय व्यूज की हेला देनी यूट्यूब बेगे मास देख कट वगे හැබැයි මට එකම එක නෙගටිව් කමෙන්ට් එකක්වත් ඇවිල්ලා නැහැ. බලපු හැමෝම කිව්වේ සමහරවල්ලාට සිංගින් වලට ඇඩිය කැමරා ෂොට්ස් හොඳයි කිව්වා. ඒ කියන්නේ වීඩියෝ එකට හොඳයි කිව්වා. හැමෝම හොඳයි කියන එක තමයි කිව්වේ. ඉතින් මං හැපි. ඒ මට ඇති. ඉතින් සංචාරයේත් එක්ක මං ලොකු ගමනක් යන්න මුළු සංචාරයෙන් පටන් අරන් තියෙන කියලා මං විශ්වාස කරනවා. බලමු. Right. හරි. අපේ ඉෂාරි. දැන් කියන්නකෝ මේ පොඩි කාලේ ඉඳන් ඔයාට මේ ගමන් මගේ එනකොට හමු වුණ අභියෝග මොනවාද? අභියෝග කියන්නේ මම අර ඉස්සෙල් කවියනුත් කිව්වනේ. ඒ වගේ අභියෝග හම්බුණා. ඒ වුණාට මට ගොඩක් උදව් කරපු කට්ටිය හිටියා. මම ඇත්තටම මෙතන ඉන්නේ මගේ ගුරුවරු නිසා, දෙමාපියෝ සහ ගුරුවරු නිසා ගොඩාක් උදව් කරපු කට්ටිය හිටියා. අභියෝග කියන්නේ මම අර කවියෙන් කිව්වනේ ඒ වගේ අභියෝග සිද්ධ වුණා. හැබැයි මම හිතනවා මේ අභියෝග නිසා තමයි මෙහෙම ගමනක් යන්න පුළුවන් වුණේ කියලා. මොකද මේ වර්තමානයේ කියන්නේ අතීතයේ මත ගොඩනැගෙන දෙයක් කියලා මම විශ්වාස කරන එක නිසා කිසිම අවස්ථාවක අතීතේ වෙනස් කරන්න මම උත්සාහ කරන්නේත් නැහැ. ඒ දෙයක් වෙනස් කරොත් අනිවාර්යයෙන්ම වර්තමානයේ වෙනස් වෙන නිසා. Right. මොකද උත්තරය? Short and straight. ඔව්. ජනිත්. දැන් මේ. අනා. ජනිත්ත් එහෙම
අභියෝගයෙන් නැති ජීවිතේ අභියෝග වයස එක ගත්තාම වයසට වඩා අභියෝගයෙන් නැති සමහරක් කාලවලට ඒ වයසට බර වැඩි අභියෝග ඒ අභියෝග බර වෙන්න නැති ඒක මං කියන්නේ මෙහෙම පළවෙනි දේ තමයි මට දේවල් මතක හිටින්නේ නැහැ ඒක මගේ පොඩි අවුල තව මාස දෙකකින් විතර මේ ළමයා ඇවිල්ලා වුත් අපි එදා හිටිය කිව්වොත් මට මතක නැහැ ඒ වගේ තමයි ජීවිතේත් මට හරි පොඩි සිද්ධි තමයි මතක කියන්නේ ගොඩාක් දුක් ඉඳලා තියෙනවා මට මතක එකම එක දෙයක් තමයි මට කියන මගේ අතේ බස් එක යන රුපියල් 10ක් මම ගොඩක් තැන්වල කියපු කතාව හේතු මට ඒ ටික තමයි මතක රුපියල් 10ක් අතේ තිබිලා ඒ 10ෙන් මම බස් එකේ යන්න නැතුව පයින් ගිහිල්ලා තමයි රෑට කන්න ගන්න මම හිටියේ මම බෝඩ් වල හිටියේ වනාතේ සාම කියන මගේ ඕල් වල සලින් පස්සේ බෝඩ් වල හිටියම වනාතේ මොකද මට ස්කෝල්ට ළඟයි මොකද මම හතම ආර වෙනකන් බුදියල් තමයි ස්කෝල්ට යන්නේ මොකද ස්කෝල්ට විනාඩි 5යි ඒ කාලේ මම හිටියේ රෑට මුළු දවසම කන්න යන රුපියල් 50යි මට රෑට පරාට පහක් තමයි කන්නේ උදේට ගිහිල්ලා ස්කෝලේ ළමයි එක්ක කන්නේ ආයේ දවල්ට ළමයි එක්ක කාලා ඇවිල්ලා මුකුත් නැහැ කඩෙන් කන්නේ රුපියල් 50ක විතරයි ඒකේ හොඳම අදල් එකෙන් සෙන්සුරාදට උදේට ස්කෝලේ නැහැ එතකොට කරන්නේ 12 විතර වෙනකන් නිදාගන්න නිදාගන්න ඊට පස්සේ 4ට විතර ඔන්න කෑම එකක් අරන් එදාට කනවා ඉතින් ආයේ රෑට කන්න නැහැ මට මතක දින මම කාමරේ රුපියල් 2000 තමයි දුන්නේ 2000යි මම 9 වසරෙන් පස්සේ බෝඩ් වුණා හැබැයි ගෙදරින් බෝඩිමට යන ගාන විතරයි ගත්තේ ඒකත් ඕල් ලෙවල් වෙන ගාන එතන ඉහටවත් රුපියලක්වත් ඉල්ලුවේ නැහැ මං ගෙදර මොකද ගෙදර ඊට වැඩිය අමාරුෙන් ගියේ මම ඒක දැනන් හිටිය අයියා තමයි ගොඩාක් බර ඇද්දේ يعني මාව මෙතනට ගේන්නේ තාත්තාගේම අයියත් එක්ක ඉතින් මට අර ගෙදරින් ඉල්ලන්න පුළුවන් කමක් තිබ්බේ නැහැ මට මතකයි මම බීමයි හිච් එක ඉස්සර යනවා පත්තර විකුණන්න ඕලෙල් කාලේ තන උදේ 8 විතර ඉඳන් 11 විතර වෙනකන් සිකුරාත් සෙන්සුරාදා දිනේ දවස් 3ම මේ එක්සිබිෂන් වලට ඊට පස්සේ අපි එක දවසක දැන් පත්තරේ ගුණෙදි මගේ යාළුවයි මායි මගේ යාළුවා ඌ හොඳ ඩ්‍රම වායව ගහනවා වායව ඩැඩි කොන්සර්ට් එකක් තියෙනවා බීමයි සිච්චේ වායවලා ඉස්සෙල්ලම ඒ කියන්නේ සාමාන්‍යයෙන් හයිප් එකටම ආපු කාලේ මුලින්ම පටන් අර ටිකට් එක 1000ක් විතර 1000ක් නේ සෝරි 1500 2000ක් විතර කොහොම හරි අපිට දවසට හම්බෙන්නේ රුපියල් 800ක් අර උදේ වරුවම ඉඳන් ඒ ටිකට් එක ගත්තොත් අපිට අර කරගන්න තියෙන වැඩ ටික කරගන්න බෑ. මට මතකයි මගේ යාළුවයි හොරෙන් තමයි බීමයි සිච්චේට හොරෙන් පැල්ලේ කොන්සර්ට් එක කොහොමරි බලාගත්තා. හොරෙන් පැන්නේ අර වහලා තිබ්බ දොරකින් ඇතුළට ගිහිල්ලා හෝ එක මැද්දේ. ඊට පස්සේ මගේ ජීවිතය ආයෙක තැනකදී වා එක්ක මට සිං කරන්න හම්බුණා. ඉතින් අර ඒ වගේව තියෙන ඒ වගේ ගොඩාක් තියෙනවා. මට මතක නෑ. ඉතින් ඔය කොහොම අභියෝග කියන එක අදට අදටත් මම මාර විදිහට දුක් විඳිනවා අර කිව් එකත් එක සහ ජීවිතේ මාර විදිහට අමාරු තැන් එනවා හැබැයි මම විශ්වාස කරනවා කවදා හරි හරියයි කියලා ඒ කියන්නේ අර ඒක දැන් එක එක විදිහට බල දැන් කෙනෙක්ට කියන්න පුළුවන් උඹට හැමදේම හම්බුණානේ එහෙන තරුවක් වුණානේ එහෙම වුණා කියලා මිනිස්සුන්ගේ ප්‍රශ්න නැති වෙන්නේ නැහැ රවියත් එක ගන්න කියනවා කොච්චර දේවල් කියන්නේ සල්ලි වෙන්න පුළුවන් වෙන වෙන ප්‍රශ්න වෙන්න පුළුවන් එහෙම හැමදේම අභියෝගය සල්ලිම නෙමෙයි ආර්ථිකයම නෙමෙයි අපි තරුණ වෙනවා තරුණ වෙද්දී අපිට වෙන ප්‍රශ්න එනවා හැමදේම ඉතින් ඒ ඔක්කොම අභියෝග දිහා තමයි මම්මගේ ජීවිතය දකින්නේ කොහොම හරි අනිත් හැමෝම වගේ ජීවත් වෙලා ඉන්න ඔව් හැමෝම අනිවාර්යයෙන්ම අභියෝග වලට මුහුණ දෙන්න ඕනේ හැමෝගෙම තියෙනවා තමන් හිතන්නේ හැමෝම ආපු විදියක් තියෙනවා තමන්ගේ ජීවිත කතාවක් තමයි හැබැයි හැමෝම හිතන්න ඕන පොසිටිව් හැමදේම පොසිටිව් වෙන්න ඕන හැමදෙස්සම හිතන්න ඕන වරදින්නේ හරියන්න එතකොට මේ chance එක හම්බෙන්න මෙහිම මේ දේවල් වෙන්න මේ දේවල් කියන්නේ තමන්ට තැනකට යන්න ඕන නම් අනිවාර්යෙන් ඉෂාරින් නේද මහන්සි වෙන්න ඕන තමන්ගේ අතීතේ තියෙන්න පුළුවන් කොච්චර දුක් කන්දරා තමන්ගේ ජීවිතේ විඳද කියලා ඒ හැම දෙයක්ම පොසිටිව් විදියට අරගෙන ඉස්සරහට යන්න පුළුවන් නම් මං හිතන්නේ හොඳ ගමනක් අපි හැමෝටම යන්න පුළුවන් නේද මසන් පෝල්ස් වගේ නෙමෙයි ඔකේ නැක කියන එක ගන්න තරමට මං හිතන්නේ අපි පරිණත වෙනවා සෑහෙන කවියක් කව සින්දු කවියක් නේද සින්දු ඇති සින්දු දැන් කිව්වේ සංචාරයේ කිව්වා කවියක් කියන්නේ කියන්න තව කවියක් කවියක් කියන කලින් මම අර දෙර පොඩ දෙයක් එකතු කරගන්නම් මේ ඒ කියන්නේ මේ අපි දැන් කිව්වනේ මේ කියන්නේ අභියෝග ගැන කතා කරේ එතකොට දැන් මම ඉස්සෙල කිව්වනේ අභියෝග වලටත් අභියෝගයක් වෙන්න ඕනි කියලා එතකොට අයියේ මට තිබ්බා මට කියන්නේ මට සිද්ධ වෙච්ච දේවල් අනුව කියන්නේ මගේ ජීවිතයේ වෙච්ච අභියෝග අනුව මගෙන් ප්‍රෝග්‍රෑම් හැදුවොත් මම පටන් ගත්තා මේ පාසල් මට්ටමේ ගිහිල්ලා ළමයින්ගේ හිත හදන ප්‍රෝග්‍රෑම් එකක්. ඒකත් දැන් ඉස්සරහට එනවා තව
ඒ කියන්නේ කොරෝනා නිසා නැවතිලා තියෙන්නේ. අපි කරගෙන ආවා එක. ඒ කියන්නේ ළමයි ගොඩාක් මේ මැරෙන්න වගේ කියන්නේ ඒ වගේ දේවල් වලට නියමනේ මොකක් හරි පොඩි දෙයක් වුණත් අර කිවනේ දී ස්මාර්ට් ෆෝන් එක දීලා නැතුව ළමෙන් මැරිලා කියලා මෙලඟදී අන්න ඒ වගේ එහෙම ළමයින්ගේ හිත හදන්න ඕනි ඇත්තටම. ඒ විදියට මේ අභියෝගය වලටත් අභියෝගයක් වෙන විදියට වැඩ කරන්න ළමයි හැදෙන්න ඕනි කියලා පාසල් මට්ටමින් ඉඳලා මම හිතනවා. රයිට්. හරි. ළමයි හැදෙන්න ඕන ළමයි හිත හැදෙන්න ඕන හැමෝම මම ඉතින් ළමයි දැන් තාක්ෂණෙත් එක්ක තමයි ගොඩක් දුරට ළමයි හදන්න ඕන. ඒ කියලා පාසල්. ඉතින් ඉතින් අපිට කියන්න කවියක්? මම කවියක් කියන්න. මේ මේක ටිකක් දිග වෙයි දන්න හැබැයි මම කියන්න. මේ මේ මේක තියෙන්නේ පාස්කු ප්‍රහාරය සිද්ධ වුණානේ ඒකෙන් පස්සේ තමන්ගේ මේ බිරිඳයි එයාට හිටිය පොඩි ළමයි 3 දෙනෙකුයි ළමයි 3 දෙනාම මේ මැරෙනවා දැන් තනි වෙලා තාත්තා ඉන්නේ හරිද ඒ තාත්තා කියන කවියක් තමයි මේ තියෙන්නේ ඒ මානසිකත්වයෙන් අහන්න ආකහේ බය කරන් බුරණා හඩට මගේ බෙල්ලේම එතුණු දූලා දෙන්නයි සුදු පුතයි මට හිටියේ මණිකේ දෝතේ තබපු අදත් මතකයි පැටිය ටික මං මණික් වාගේ අතට ගත්තු සෙනෙහි උතුරා මණිකේ ඉඹේ ජීවිතේ නේ දෝතේ තියපු පල්ලියේ ගීතිකා ගයන කෝකිලාවිය තමයි අපෙදු චූටි පැටියත් එහෙව් තාලෙට නිදිය ගත්තා සිහින කිමිදු සඳසාවිගේ සෙනෙහි තුරුලේ සැතපුනේ හැමදාම ලොකුදු උඹයි මණිකේ මගේ දෙවියේ රසම තැන් මට හැමදාම දුන්නු එදා ඉරිදා හැඩවලා උඹ පැටිය තුන් දෙන තුරුළු කරගෙන පල්ලියේ දෙව් යාතිකාවට ගියා මතකයි උදෙන් මල්ගෙන සිනාසී මගේ නලල ඉම්බා වෙනදවාගෙම එදත් උදේම පැටිය ටිකවත් බදාගත්තේ අප්පච්චීක්මනින් එන්නට යාතිකාවට දවල් එනකොට වෙලාවත් හොඳටෝම නරකයි කඩිගුලක් වාගේ හැමෝටම මොකක් වාද නොදනි බිත්ති අස්සේ ලේ විලක්කයි උලලේ නිදා වලෙත් වැළපෙයි සත්තමයි දෙව් පිළිමේ ඇස්වල කඳුළු ගැලුවා හොඳට මතකයි මැණිකේ උඹ කිසි කතාවක් නෑ අඳුරගත්තේ උඹගේ ගෞමෙන් කහ ගෞමේ මල් රතුම පාටයි තටු කැඩී විසිරුණුම පාටයි උඹගේ සුවඳට කෑ ගහන් මන් උකුලටම දෝතින්ම ගත්තයි පුංචි දෝනි ඉන්නවා උඹේ ඇඟට යටවි දැක්කේ පස්සේ ගොරවනා හඬටත් අඬාගෙන ළඟට දුවනා පුතා මගේ පණ හිටිය දෝනිගේ අත බදාගෙන මුණින් අතටම වී වැටිගෙන ලොකු දෝනිගේ තටු කැඩීලා පෙනෙයි තන තන බොම ඕසෙට අනේ මණිකේ උඹත් ඇයි මේ ඇස් පියාගෙන බිම බලාගෙන අපේ පැටියෝ සොහොනේ හිටියට බයක් නෑ මට හිතෙන්නේ මගේ මණිකේ ළඟින් ඉඳගෙන උන්ට තනියට නිදන්නේ ගෙදර තනියම කොහොම ඉන්නද පපු ඕසෙට ගැහෙන්නේ පුංචි දෝනිට වැස්සා ගුණයි සොහොන හොඳටම තෙමෙන්නේ සොහොනේ කණුවක් බදාගෙන මං අපේ නැති වුණු මතකයින් බා පුංචි දෝනිගේ රෝස පඳුරේ මල් කඩාගෙන දූට දුන්නා පැදුරගෙන විත් සොහොනේලුවේ gedara untika mehe hinda eda davasin passe manike hatarak nevey api pahama meruna kana maruwa kapadi vena tanakata vena tanakata yana wadak eka niyama ayya eka etta kathawak ha කොනාර අයියාගේ YouTube channel එකේ මම දැක්කේ දැකලා තමයි ඔය කිලිවේ right ඔන්න කොනාර කොනාර බලන් ඉන්නා නම් ඔන්න වැඩේට නේද සම්බන්ධ කරගන්න හොඳ චරිතයක් අපි යමු ජනිත්ගෙන් සින්දුවක් ගන්න නේ දකල අපි ආයේ ප්‍රෝග්‍රෑම් එක පැත්තට එමු අමු සින්දුව උරුමති මකේ ඔබෙන් කල් ඉවසුම් නැ හින්නලන් වෙලා එක මොහොතක් හිමි වෙන්නේ හිනයක් මිසක් අපි අපගේ වෙන්නේ නැහැ අයිතියක් නැතත් මේ ප්‍රේමය හිස්තන්නේ රූමති මකේ ඔබෙන් කල් ඉවසුම් නැ ඉන්න ලඟ විල
සමහර ආදරවන්තයෝ මේ හමු වෙනවානේ මල්ලි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක පොඩක් දෙන්න හරිද හමු වෙන්න පින තියෙනවා හැබැයි එකතු වෙන්න පින නැහැ ඔව් එතකොට අපි දෙන්නා වගේ ඕ හරිද ඉතින් දුරින් ඉඳන් තමයි ආදරය කරන්න ඕනේ ඒක ඉතින් හැටි ඒක තමයි අපි සංසාරේ දුක සංසාරේ කර්මය මේ දේවල් කියලා කියන්නේ දැන් ඔයා ඔක ප්ලේ කරන ගමන්ම කියන්න මල්ලියේ රූමතිය ගැන රූමතිය ගැන රූමති මගේ කතාවක් නෙමෙයි මේක ලිව්වේ යසිත් දුල්ෂාන් අයියා ඉතියාගෙන් තමයි අහන්න වෙන්නේ රූමතියගේ කියවෙන්නේ අපි සමාජයේ මම විශ්වාස කරන විදිහට සම්මත සම්මතයි කියලා දේවල් නෑ ඔය එක සමාජයේ නේ අසම්මතය දාන්නේ ඒක කවුරු හරි ඩිසයිඩ් කරපු එකක් නේද අර ඒක තමයි මම ඉන්නෙත් මගේ කැලලක ඒක සමාජයත් එක්ක ගැලපෙන්නේ නෑ පෞද්ගලිකව මම ගත්තා ඉතින් ඒ වගේ එකක දෙන්නේ ආදරය කරලා එයාගේ පෙම්වතිය වෙන කෙනෙක් එක්ක විවාහ වෙලා හරි එක්ක ළඟ නැහැ වගේ හැඟීමක් තියාට වෙන කෙනෙක් ඉන්නවා ඉතින් ඒ කෙනාව මවන ගමන් තමයි මේ සින්දුව ඒක තමයි අදහස ඒකේ මම ආසම තැන තමයි අයිතියක් නැතත් මේ ප්‍රේමී හිස්තන් නැ කියලා වචන ටිකක් තියෙනවා ඒක කියන්නේ අයිතියක් නැතත් මේ ප්‍රේමී හිස්තනක් නැ කියන ඔයාලට සම්පූර්ණයි फॉलो करना प्रचार මම ඒක කවියක් ලිව්වේ ඒක ගීත රචනාවක් විදිහට දැකලා ඒකට chance එකක් හම්බෙලා දැන් ඒක කරලා ඉවරයි දැන් ප්‍රතිභාවි කියලා එකක් ඒක ඉස්සරහට එන්න තියෙනවා
එවගේ ගීත රචනා කරන්නත් ඉස්සරහට යොමු වෙන බලාපොරොත්තුෙන් ඉන්නවා. හරි. ජනිත් අපිට කියන්නකෝ දැන් මේ පරණි සංගීතය සහ පරණි සංගීතය සහ නව සංගීතය මේ අතර තියෙන මේ මේ දෙක අතර තියෙන වෙනස්කම ඔබ කොයි විදිහට දකින්නේ? කියන්නේ මං අහන්නේ පරණි සමහර කෙනෙක්ට කියන්න පුළුවන් පරණි මියුසික් තමයි මරු. අලුත් සින්දු මෙලොරහක් නෑ. लुकुम अड़पाई දැන් ඉන්න සමාජයේ තියෙන රසස් රස විඳීම නැති ගැටලුවක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඔය පරණ අයත් එක්ක ගත්තාම මම හිතන්නේ ඒකට ප්‍රධානම හේතුව අධ්‍යාපන ක්‍රමය. මේ අධ්‍යාපන ක්‍රමයත් එක්ක තමයි හැමදේම බැඳිලා තියෙන්නේ. සමාජ ඉතිරි දේවල් දේශපාලනේ හැමදේම. කියන්නේ මිනිස්සු ඉගෙන ගත්තොත් මේ විදිහට පොලිටිකල් දුවන්නේ නැහැ. ඉගෙන ගත්ත මිනිස්සු ගොඩාක් බුද්ධිමත් මිනිස්සු ආවෝ. මම හිතනවා දැන් ඉන්නේ හැම නැති කට්ටියක් කියලා ඒක හරි සරලයි. අපි කෙනෙක්ව ගිනාවා මෙන්න මෙයා මෙයා තමයි කියලා දැන් රටට දැන් ඒ ගිනාපු අය මෙයාට බයින. ඉතින් ඒ වගේ පොලිටිකල් එකක ඒගොල්ලෝ මේන්ටේන් කරන අධ්‍යාපනය ඇතුලේ හොඳයි කියලා හිතන සින්දු අහන්න පිරිසක් බිහි වෙන්නේ නැහැ. ඉතින් අර මේ අපේ සහෝදරී කියන කවිය තේරුම් ගන්න පුළුවන් සමාජයක් නැහැ දැන්. කියන්නේ යන් එකක් නැහැ. තරුණයෝ නැහැ. ඉතින් ඒගොල්ලෝ නැති වෙන්නේ දැන් අපි සරලව කියන්නේ 2000න් පස්සේ කියලා. ඒ ඇයි එතන ජෙනරේෂන් එක කැඩෙන්නේ? මම හිතනවා ඒගොල්ලෝ ඉන්නේ වෙනම මයින්ඩ් එකක. හැබැයි අපිට ඒකට බයින්න බෑ. ඒක තමයි ඊළඟ ස්ටෙප් එක. අපිට ඒකට බයින්න බෑ. කිසි මම දකින්නේ නැහැ මං කාටවත් බයින් නැහැ. කවුරු හරි මල් කියනවනම් මම දැකලා තියෙනවානේ මල් සින්දුවක් අහලා අඬන මිනිස්සු. ඉතින් මම හිතන්නේ මම සින්දුවක් කියද්දි කවුරු හරි අඬනවනම් ඒක මාරයි. කියන්නේ ඒ කෙනාගේ හදවතට කතා කරලා. ඉතින් ඒක මල්ද අරකද මේකද නෙමෙයි. ඒක එක ෆීල් එකක්. හැබැයි ඒ ෆීල් එක මේන්ටේන් වෙන්නේ ඒ කෙනා ඉගෙනගත්ත අධ්‍යාපන මට්ටමත් එක්ක කියන එක මම දන්නවා. අපි කියමුනේ බස්සින්දු කියලා කාලයක් තිබ්බනේ. බස්සින්දු ඇහුවේ සර්ලෝ කියන්නේ ගාමන්ටල ළමයිනේ. ගාමන්ටන ළමයි බස්සින්දු හද්දි හැබැයි කසුන් කල්හරක සින්දු හපු සෙට් එකකුත් හිටියා. දැන් අර ගාමන්ට ළමයිගෙන් කසුන් කල්හරක සින්දු හන සෙට් එකේ වෙනස මොකද්ද? සාමාන්‍යයෙන් සමාජ මට්ටමනේ වෙනසක් තියෙන්නේ. ඉතින් මං හිතනවා ඒක ටිකක් හරි පුළුල් දෙයක්. හැබැයි ටියක් සාපේක්ෂ දෙයක් මං කිසිම කෙනෙක්ට බයින් නැහැ. හේතුව මගෙත් තියෙනවා ඔය මල් කියන ගණේ මගේ සින්දුකුත් තියෙනවා. සා ඒක ඉතා ජනප්‍රිය වුණා ඒක කාලෙකදී. ඉතින් ඒක හින්දා නෙමෙයි මං බයින් නැත්තේ. හැබැයි මම මෙතනින් එහාට මල් කියන්නේ නැහැ. ඒකයි මම ටික කාලයක් නිහඬව ඉඳලා දැන් මගේ අලුත් සින්දු ටික වෙනස් කරන්නේ. ඒක මගේ මතේ. ඉතින් මල් නරක හින්දා නෙමෙයි. මම ආස නැහැ. එතන මම නැති හින්දා. ඉතින් මම හිතන්නේ මට තියෙන මේ වගේ මතයක් සහ තාක්ෂණයේ දිනුවෙද්දී අපි මියුසිකලි පැත්තෙන් ගත්ත ද්‍රව්‍යය දන්නවනේ. ටෙක්නොලොජි එකත් එක්කත් පොඩි වෙනසක් තියෙනවා. ඒකේ බලපෑමකුත් තියෙනවා. හේතුව ඉස්සර මියුසික් හැදුවේ කට්ටිය එකතු වෙලා මහන්සියලා දැන් එහෙම නැහැ. අපිම වාඩි වෙලා කීබෝඩ් එකක් ඉස්සරහ තියන් සින්දු හදනවා. ඒවා මෙහෙම පටස් ගාලා එනවා. සමහර ඒවා තියෙනවා ඒ පටස් ගාලා මාර ඒවා එනවා. මේ බහුතරයක් ඉන්නේ පටස් ගාලා වෙන එකකට. මම හිතනවා මේ හැමදේම කවලම් එච්ච දෙයක්. ඉතින් ඒකට කාටවත් බයින්න බෑ. මම නම් බයින්නේ මේ සිස්ටම් එක. සිස්ටම් එකට බයින්නෙත් නැහැ. පොලිටිෂන් ලා නම් මන්නම් කෙලින්ම බෑ. මොකද ඒගොල්ලෝ හරියට අධ්‍යාපනයක් හැදුවොත් ඊට පස්සේ තමයි මේ ඔක්කොම ටික හරියට එක තැනකට වැටෙන්නේ. නැතු මේ සිස්ටම් එකක් හදනවා කියන එකක් නෑ. අර කවර කෝ කියලා කියද්දි බතරින් සිස්ටම් එකක් නෑ කියලා. ඇත්තටම සිස්ටම් එකක් නෑ. දැන් මේ මට ඒකට තව දැන් ඉතුරු කරන්න හිතුණා. දැන් සාමාන්‍ය කෙනෙක්ට කියන්න බෑ මේ ගීත වර්ගී අපේ රටේ තියෙන ගීත වර්ගීකරණය. කියන්නේ බස් සින්දු, මල් සින්දු, රැඩිකල් සින්දු, සුභාවිත සංගීතය. Cover songs. පොරනේ මොකද මේ වර්ගීකරණය? දැන් මම කියන්නේ ආ රැප්. ඔව්. දැන් මම කියන්නේ ඒ මම කියන්නේ මේ අපේ රටේ දිනව ගන්නකො. මල් බස් රැඩිකල්. සුභාවිත. දැන් රැප් එකකුත් තියෙනවා. හොඳ රැප් එකකුත් තියෙනවා. මල් බස් රැප්. ඉතින් මං අහන්නේ ඇයි අපි වර්ගීකරණය කරන්න ඕන? දැන් ජනිත් මල් හරි ගස් හරි ඉති හරි මොන හරි සින්දුවක් කරාට කොහිල හරි. ඔව් ප්‍රශ්නයක් නැහැ නේ. ඒ කියන්නේ ඒ සින්දුවේ සින්දු අහන පිරිසක් ඉන්නවනේ. එතකොට කෙනෙක්ට කියන්න බෑ මේ සින්දුව නරකයි කියලා. රසවින්දනය වෙනස්. දැන් සමහරවම දැක්කෝ සින්දු කරලා දිනවා මල් සින්දු එපා, අර සින්දු එපා, මේ සින්දු. මගෙ එහෙම වෙන්න ඕනේ නැහැ. ඒකත් මියුසික් කියලා මෙහෙමයි. ඕකේ තේරුම
විවිධාකාරයිනේ. තේරුම් දැන් අපි අහන සින්දුවට වැඩිය වෙන මිනිස්සු අහන්න පුළුවන් වෙන වෙන කිඳු. ආගේ සින්දුව මාර්ගයට ජනප්‍රිය ඒ ක්‍රවුඩ් එකද? අනේවා. ඒ ඒක අපිට කියන්න බෑ ඒ සින්දු. මම කියන්නේ ඒ සින්දු ජනිත් කරන්න එපා කියලා. මොකද ඒක අහන පිරිසක් ඉන්නවා. එතකොට ඒ පිරිසම මේන්ටේන් කරනවා. මගේ ගීත අහන පිරිසක් ඉන්නවා. එතකොට ඒ පිරිස මේන්ටේන් කරන්න මම දැනගන්නවා. ඉතින් ඒ රසවින්දනයේ කියන එක හැමෝටම වෙනස්. ඒකින්ද අපි අර මේක නම් අරක කරන්නේ නැහැ මේක කරන්නේ නැහැ කියලා හිතන්න ඕනේ නැහැ. හැම ජෝන් එකේම සින්දු කරාට කිසිම ඒක හොඳ පොයින්ට්. ඔව්. එතකොට අර කියන අපිට මුළු මේ සමස්ත රසිකයන්වම පිනවන්න පුළුවන් විදිහ වැඩ ටිකක් කරන්න ඕනේ. දැන් අපි ඉෂාරගේ මැත් එකත් ඉෂාරි දැන් මල් කවි කියලා නැහැ නේ. නැහැ. ඒ වුණාට මම හිතනවා මේ දැන් प्रेम संबंध अर රසවින්දනය හැමෝටම විවිධාකාරයි අපිට ඒකට මුකුත් කියන්න බෑ ඒ සින්දු නරකයි මේ සින්දු නරකයි අනිවාර්යයෙන් ඒකට එකගෙනම කෑ පැහැදිලිවම සා මම විශ්වාස කරන දෙයක් මම දන්න පෞද්ගලික ඔය මල්ලේ සමාජයේ කොන් කරන සහ කියන කට්ටිය ඉන්නවා ඉතා හොඳ ලස්සන ජීවිත ගත කරන සහෝදරයෝ ඉන්නවා ඉතාම හරිම පොඩි තැන් වලින් ඇවිල්ලා හරි ප්‍රසිද්ධයි ලංකාවේ මිනිස්සු මරාගෙන කන්න තරම් ආදරය කරන මිනිස්සු කාර් දෙක තුන තියාගෙන ඉතාම ලස්සනට හරිම සතුටින් ජීවත් වෙනවා ඉතින් මටනම් මාර සතුටි මුන් හොරකම් කරලා නෙමෙයිනි කුඩුයි කුල්ල නෙමෙයිනි මොකෙක්තරේ සින්දුවක් කියලා ලස්සන ජීවත් වෙනවා මිනිස්සු ඒකට මේ ජීවත් වෙනවා ඔව් ඉතින් මට නම් එයිද මම මට ඒක ඕනේ නැහැ හැබැයි මම සතුට වෙනා ඒගොල්ලෝ එහෙම ජීවත් වෙන එක කියන්නේ අනිවාර්ය මොකද ඒක තමන්ගේ ආසාව තමන්ගේ මැත්ත ඒ කොට්ටාසෙට ගීත ගායනා කරලා රසවින්දනේ එහෙම එහෙම අවුලන්නේ නැහැ දා ඒ හිතන්න එපා හරි හිතන්න එපා මලත් ඉලගේ ඔය මතයන රසක මෙලන්නේ පව් වගේ මගේ ප්‍රෝග්‍රෑම් එකක මම ඉන්නේ ඒකවත් කතා කරන්නේ හරි අපි යන්න අනනේ ලස්සර ගීතයක් ගන්න ජනිත්ගේ සිද්ධාල මුංචි බ්‍රේක් එක උතරන් ගමු මේ යූත් ආබිට් titi hi tane nidi na tav tuk kanda nimwa tum lokayam rakhi hai mah piritaveni sasaramat no hari amma tandere raro tare rare ra he tandere rare tare raro tare rare ra he tandere rare tare raro tare rare ra he tandere rare tare raro tare rare ra api handa meri meri दुख हंगा कुस अट निंदा हिवस गन्ने रं हिरु से नित युगनुम वैसु दरु दुख कै गसा अधुरे वीरिय देये आदरे आदर मौवरुने महामा सुबधई मौसने जीविते उनुहुम मटम दिदी एही तले निदी ने तव तुक कंद निम्मा तुम
සසරමත් නොහරි අම්මා tare re ra ro tare ra re ra he tandare ra re tare re ra ro tare ra re ra tandare ra re tare re ra ro tare ra re ra අපි ගීත කහලා බ්‍රේක් එකක් අරගෙන නායිමත් එකතු වෙනවා යූතාර් බීට් එක. ඔයගලන්ට මතක් කරනවා අපි පෙර වැඩසටහන් ඔයගලන්ට නරඹන්න ආසාව තියෙනවා නම් කැමැත්ත තියෙනවා නම් ඔයගලන්ට හැකියාවක් තියෙනවා අපේ YouTube channel එක බලන්න. ඉතින් ඒකෙදී අපේ පෙර වැඩසටහන් අපේ වැඩිරිට අපිත් එක්ක සම්බන්ධ වුණාය. මේ හැම කෙනෙක්ම බලා ගන්න අදහස් ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඒත් එක්කම තමයි ඔබ කැමති නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඔබත් අපේ රටේ ඉන්න දක්ෂ තරුණයෙක් නම් තරුණියක් නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් අපේ Facebook fan page එක හරහා. ඉතින් අපිට කෙටි පණිවිඩයක් කියවන්න. එතකොට අපි අවස්ථාව ලබා දෙනවා මේ මැදිරියේ මේ ආසනයේ ඔබට වාඩි වෙන්න. ඉතින් එතනින් ඔබට හොඳ උත්තේජනයක් ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් Youth Heartbeat අපි හැම වෙලේම මේ රිද්මය සහ කලාව සහ ඔබේ නිර්මාණශීලීත්වයත් එක්ක තමයි ගනුදෙනු කරන්නේ. ඉතින් හොඳ නිහතමානී කලාකරුවෙක් නිර්මාණශීලී පුද්ගලෙක් කරන්න තමයි අපි මේ වැඩසටහන ඔබ වෙනුවෙන් නිර්මාණය කරන්නේ. ඉතින් හැමෝටම ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න කියලා. දැන් අද වැඩසටහනේ අවසාන කොටස අපි ඉන්නේ. ජනිත් සහ ඉෂාරි තමයි අපිත් එක්ක එකතු වෙන්නේ කිනිදයක් වගේම ගායකෙක්. ඉතින් මේ ජනිත් දැන් ගායනය එතකොට වාදනය මේකෙදී වැඩිපුරම දැන් ගායනයට නේ කැමති. එතකොට වාදනය කොහොමද සමබර කරගන්නේ? වාදනයට නෑ අපිටම මාස වාදනයට. වාදනයට. ඔව්. හැබැයි මං කියව එකයි දැන් මං වාදනය කරන ගමන් තමයි ඉන්නේ. ආ සමබර කියන්නේ ඇක් ඉතින් ගොඩක් වෙලාට ගිටාස්තාව ප්ලේ කරන්නේ. ඉතින් විශ්වවිද්‍යාලෙදී නම් දැන් මම ෆැපිනත් කරන මගේ විෂයක් විදිහට. ඉතින් සමබරයි කියන්නේ අර ගායනයේ ශබ්ද මේ මම කරන එකේදී ගායනය වාදනය දෙකම එකක් වගේ. දැන් දෙකම එකට යන්නේ ඒක නිසා ඒක ඇත්තට හිතන්න දෙයක් නැහැ. සාමාන්‍යයෙන් දැන් අර গিitar එකක් නැතුව සින්දුවක් කියන්න බැරි තැනට ඇවිල්ලා තියෙනවා. පුරුදු වෙලා ඉතින් හිතනවා මේ දෙකම එකක් මට නම්. හරි. ඉෂාරි දැන් කොහමද ඔබගේ අධ්‍යාපනය සහ ඔබගේ මේ සාහිත්‍ය කලාව එක්ක අනාගතය දකින්න කැමති? මම මගේ මූලිකම අරමුණ තමයි මගේ ඩිග්‍රී එක කරගන්න එක. ඊට පස්සේ මාස්ටර් එක කොහොම හරි කරගන්න එක ආර්ථික විද්‍යාවෙන්. ඒකම මම හිතාගෙන ඉන්නවා මේ කවියෙන් ඉස්සරහට යන්න. ලබන වසරේ මගේ කල්පතක් එලි දක්වනවා. ඒ කරන්න ඕනි. ඊට පස්සේ ගීත රචනා ශේෂ්ත්‍රෙනුත් ඉස්සරහට යන්නේ. වගේ මම නිවේදනයක් කරනවා. ඒ වගේ දේවල් ඩබින් වගේ එහෙම මේ ඒ අංශෙත් ඉස්සරහට යනවා. හරි අපි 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 පොඩි වැඩක් කරලා බලමුද? අනේ අපි අර පහුගිය දවසක කරානේ වෙන්නේ. නේද? ඩබින් වගේ දේවල් තමයි කරන්නේ සාමාන්‍යයෙන් අර YouTube channel වල හරි නිවේදනය කරනවා කිව්වනේ. ඔව් නිවේදනය කරනවා කියලා කිව්වනේ. දැන් ඔයා ඔව් සමහරට කියම් බලා බැරිද? ට්‍රයි කරදෙමු. ආනේ අයියෝ. ඒ පළවෙනි එකේම මම දැක්කම නෑ වගේ කන්නේ. හරි.
නිශ්ශබ්ද හිටියට ටිකක් අමතක වෙලා ගියාට මං ඒ කාලේ ගොඩක් ඉගෙන ගත්තා සහ වැඩ ටිකක් ලෑස්ති කරා ලෑස්ති කරපු සින්දු හතරක් විතර තියෙනවා හරි වෙලාවදී දානවා කියලා හිතාගෙන තාම හරි වෙලා ආවේ නැහැ එයි ඉතින් ආවොත් දානවා සහ මේ විදිහට ඉන්නේ තමයි දැන් මේ කවර්ස් සහ මේ ඔරිජිනල් සින්දු පිළිබඳ කොපිරයිට් සම්බන්ධ කොහමද ඔබේ තියෙන අදහස මේක අර මට ඒක මට කියන්නේ මෙහෙම මගේ මම හිතනවා දැන් අයි මම ජෝතිපාල වගේ වෙලා මගේ සින්දු වෙන තොගයක් තියෙනවා නම් මම නම් මට ඉට්ස් ඕකේ කමන්නේ ඕන කෙනෙක් අරන් කියන්නේ හේතුව මම මෙතන ඉන්නේ අනුන්ගේ සින්දු කියලා මම මෙතෙන්ට ආවේ අනුන්ගේ සින්දු කියලා මට කියන්න බෑ මගේ සින්දුව ඔයා කියන්න එපා ඒකෙන් ඔයා හම්බ කරගන්නවා කියන කැලේදි පොඩි එකක් තියෙනවා අපි ඒක සාපේක්ෂ හැබැයි මං කියන්නේ කවදාවත් කියන්න එපා කියන ඒක කියන්න මට අයිතියක් නැසහ එහෙම ඕනේ නැහැ මම හිතන්නේ මේකෙන් තව සින්දුව ජීවත් වෙනවා අපි පරණ සින්දු දැන් ওই තරඟවල අපි කියපු නිසා කොච්චර ප්‍රසිද්ධ වෙච්ච සින්දු තිබ්බද මේ සමහරලාට කවුරුත් අහලා තිබ්බ නැති සින්දු මාර විනාශයක් කරා මං හිතනවා මං නම් ඒක දින්නේ අනිත් පැත්තේ ඒක හැබැයිදී අර මිනිස්සු හිතන විදිහ අපිට ඒකට ගරු කරන්න එනවා ඉතින් දැන් ඒකට පොලිසිය එකක් ඇවිල්ලා තියෙනවා සහ මම විශ්වාස කරනවා දැන් සමාජයේ ඊට වඩා මේ අපි කලාකාර විදිහට ඒක ගැන ඉගෙන ගන්න ඕන නිසා ඒක දැනගත යුතුයි කියන එක ඒ ක්‍රෙඩිට් එකක් දීලා දැන් විදි තියෙනවනේ අපිට ඕන කෙනෙක්ගේ සින්දුවක් කියන්න පුළුවන් ඒ ආර්ග යන ෂෙයා එක ඒකට ඒක දීලා කියන්න පුළුවන් තත්ත්වයක් දැන් තියෙනවා සාහිම කරන කට්ටි ඉන්නවා ඉතින් මං හිතනවා ඒක හොඳ දෙයක් කියලා අනිවාර්යෙන්ම කවයි අර මේ ළඟදී ඇදිලා කතාවක් සුනිල් පෙරේරා එයාගේ සින්දු ලියව අයට හැමදාම බර්ත්ඩේ එක දවසට ගානක් දෙනවා ගාන කියන මම දන්නේ හැම මාසෙම කොහමරි ඉතින් මං හිතන්නේ ඒවා වටින දේවල් අනිවාර්යෙන්ම මොකද හැම මාසෙම සින්දු ලියපුවාගේ පත්‍රභාගය යනවා කතාවක් නිකන් කණින් කණින් ඇහුණා ඔව් ඒක මේ ඉතින් එහෙම දේවල් තියෙනවා කවර් සොන්ග් එකක් කරාට ප්‍රශ්නයක් නැහැ කවර් සොන්ග් එකක් කරලා මොකද අපි හැමෝම එක පාටම ඔරිජිනල් කියලා ආපු වෙන්නේ නේ අනිවාර්යෙන් ඒකද මම කියන්නේ මම නම් අපි දෙන්නම අපි හැමෝම ඉතින් කවර් සොන්ග් එකක් කරාට ප්‍රශ්නයක් නැහැ ඒක කරලා අර මූල්‍යමය පැත්තෙන් යනකොට තමයි පොඩි ප්‍රශ්නයක් එන්නේ මම කියන්නේ එතනදී අපිට එකින් දෙයක් ලැබෙනවා නම් ඒකෙන් ෂෙයා එකක් දෙන්න ඕන අනිවාර්යෙන් හරි ඉෂාරි දැන් කියන්නකෝ මොනවද අනාගත බලාපොරොත්තු අපි ගැන කතා කරා දැන් ඔබට මේ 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 දේවල් වලට ඔබට නිවසේ ඔබේ ගෙදරින් ලැබෙන සහයෝගය කොයි වගේද ඔව් ගෙදරින් ලොකු සහයෝගයක් ලැබෙනවා මේ ඉස්සෙල්ලම මේ දැන් ඕ ලෙවල් රිසල්ට් එකේ ඉඳලම මේ විෂයන් තෝරගන්න කිසිම බලපෑමක් තිබුණ නැහැ ඒක ගැන මම ස්තුතිවන්ත වෙන්න ඕන අනිවාර්යෙන්ම දැන් සාමාන්‍යයෙන් මම කැමති නැති ශාස්ත්‍රයකට මම යොමු කරා නම් ඉතින් එතනින්ම කඩාගෙන වැටෙනවනේ මානසික පීඩන එනවනේ ඒකෙන් ස්තුති කරන්න ඕනේ ඒ වගේම මේ ලොකුම ශක්තිය තමයි අම්මයි තාත්තයි ඒ වගේ මට මල්ලිලා දෙන්නෙක් කෙනා ඒගොල්ලෝ ඉස්කෝලේ යනවා ඒගොල්ලෝ ඒ වගේම මගේ ගුරුවරු මම විශේෂයෙන් මතක් කරන්න ඕනේ මම වැටිච්ච තැන්වල ගොඩාක් උපරිම විදිහට සහාය දුන්නා ගුරුවරු මතක් කරන්න ඕනේ ඒ වගේම මගේ යාළුවෝ යාළුවෝ ගොඩාක් හොඳ යාළුවෝ ටිකක් ඉන්නවා රයිට් ජනි කවුද ඉන්නේ උදව් කරපු අය අම්මා තාත්තා තම හැමදේම සේ අයියා අක්කා අයියලා දෙන්නයි අක්කයි පොඩි අයියා ඒ වගේම නංගි සහ මගේ යාළු 6 දෙනෙක් ඉන්නවා ඒ 6 දෙනා තමයි හැමදේම 6 දෙනාගේ නම් ටික කියන්නේ මයියා ගීයා ලයියා විද්දා මිතා අපි නම් වශයෙන් කියන්නේ එහෙනම් ලහිරු මහීම විදුෂාන් ගීතික මිතුන් පුන්සිසි එහෙනම් අර මගේ ජීවිතේ සමහරවල්ලාට මම අද මෙතන ඉන්න ඒගොල්ලෝ අයි මගේ චූටේට එරුණාට පස්සේ ඒ 6 දෙනා සහ ස්කෝලේ අය ගමේ අය මේ රටේම අය ලෝකෙම අය ඉතින් ගොඩාක් අය උදව් කරලා තියෙනවා ඉතින් ඒ හැමෝම උදව් කරලා දෙනවා මම දන්නෙත් නෑ මට උදව් කරපු අය ඉතින් හැමෝටම බොහොම ස්තුතියි හැමෝටම ගොඩක් පිං හරි එහෙනම් ඉෂාරි ජනිත් බොහොම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට ඉස්සරහට කරන්න ඉන්න වැඩ කටයුතු ඉෂාරි සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ඔයගොල්ලන් පිටුලින් අපි දෙන්න සුබ පතනවා ජය වේවා ආයිබෝන් ජය වේවා දෙන්නට යන්නේ එහෙනම් අපි යන්න අපි යන්න හදන්නේ ජනිත් ගේ ලස්සන සින්දුවක් අහනගන් ලබන සතියේ බ්‍රහස්පතින්දා රාත්‍රී 9ට යූත් ආට් බීට් තුලින් ඔබ හමු වෙන බලාපොරොත්තු වෙමි මේ යූත් ආට් බීට්
प्रीत खिलत मोहे सिलागी हो गई मैं मतवारी बल बल जापन प्रिया को ये मैं जाहुआ दिल वारी बस होर ला जाक पिरू में हरी में दिल हरी हरी में गई में हो जी हाँ जी हो गई में तेरी दीवानी दीवानी तेरी दीवानी दीवानी तेरी दीवानी दीवानी तेरी दीवानी दीवानी इश्क जिनू जब हद से पर जाए इश्क जिनू जब हद से पर जाए हंसते हंसते आशिक सोनी कर जाए इश्क जिना जू सरबर कर बोले इश्क जिना जू सरबर कर बोले फूंग लगा लो बेले रस ते रब कोले ये इश्क ते मरसी है ये रब नी मरसी है यही मिल गया ना कैसा आओ से मरसी है तूने गा कर डाला मर गई मैं हिच गई मैं हो जी हाँ जी हो गई मैं तेरी दीवानी